බලන්න හැමෝම right බලන්න පුතේ right හොඳයි පුතේ grade 9 English medium science theory class ඉන්නවනේ ඔක්කොමලා ඔබ ඔය ඉන්නේ කොණ්ඩේ හදාදනේ හරි කොහොනිට වෙන්නේ ඉන්න පුතේ අලුතෙන් ආපු අයත් ඉන්නවා හොඳයි පුතේ පරණ කට්ටියට එක මට පළවෙනි අර ඩිසයින් එකේ ඉඳන් පැති කීයද කියලා chat එකේ දාන්න පුතේ පරණ අය heavy rain okay පුතේ I have a power cut මියුරු ශාහින්යා මේගොල්ලෝ ඒ දෙන්න විතරක් ඕෆ් කරගන්න අනිත් හැමෝම ඔන් කරගන්න පුතේ හැමෝම වීඩියෝ ඔන් කරමු කො ඉක්මනට turn on your video everyone පුතේ others please type the how many sides from the beginning from the first side that design chat එකේ දාන්න පුතේ පැති කීයක්ද කියලා අලුතෙන් ආපු කීප දෙනෙක් ඉන්න ඒගොල්ලන්ට කියන්න theory පන්තියේ so every new student පුතේ you have to maintain two separate book for the theory and paper class you need the CR book 160 or 200 pages right දාන්න පුතේ chat එකේ පැති කීයද කියලා ඔක්කොම 21 තව කීප දෙනෙක් දාන්න පුතේ right ශාහින්යා මියුරු විතරයි හේතුව දාලා තියෙන්නේ වීඩියෝ ඔෆ් කරන් ඉන්නේ ඇයි කියලා උමේෂුත් දාලා තියෙනවා my camera doesn't work කියලා පුතේ හදා ගන්න ඕනේ ලබන සතිය වෙද්දී හරි අනිත් හැමෝම වීඩියෝ ඔන් කරගන්න ඉක්මනට මම නම් කිය කී ඉන්න බෑ වීඩියෝ ඔන් කරගන්න ඔව් පුතේ yes right and all the new student පුතේ can you use your raise hand option අදම අලුතෙන් ආපුවා හැමෝම ගොඩ කාලයකට පස්සේ ආපු අය හැමෝම raise hand දාන්න බලන්න raise hand දාන්න පුතේ my video vihari 2024 right 2024 like that right okay right who are the new student පුතේ please use your raise hand option right umesh dahami satish vihari risindu onaya you are not new but new for the grade 9 class no පුතේ කොන්නෙත් දැන් වැවිලා නේ හරි okay right so all the new students පුතේ welcome to the science theory class right all the new students please leave 24 side of a CR book mean 12 pages පැති 12ක් තියාගන්න පුතේ raise hand දාගෙනම ඉන්න අලුතෙන් ආපු අය raise hand දාගෙනම ඉන්න මට ටිකක් අර නම් මතක තියෙන එක හරි එතන හෙට දා පොඩි එඩිට් එකක් දාලා තව ටිකක් තියෙනවා හෙට කර හරි කොහොමද raise hand දාගෙනම ඉන්න අලුතෙන් ආපු අය ත්‍රිපුතේ ගුරු නිවසේ වීඩියෝ ඔන් කරන් ඉන්න එක අනිවාර්යයි මෙතන පේනවා මෙතන තව ස්ක්‍රීන් එකක් තියෙනවා මෙතන තව එකක් තියෙනවා එහෙම ගුරු නිවසේ ටීචර්ස්ලා ඔයගොල්ලන්ව මොනිටර් කරන්න හැම තැනම පේන්න හදාගෙන තියෙන්නේ. එහෙම තියෙද්දි වීඩියෝ ඔෆ් කරන් ඉන්න එපා පුතේ. තව අර පවර් කට් එක හයියෙන් වහිනවා. ඒ වගේ හේතු නම් කමන්නේ මොකද ඒගොල්ලෝ වෙන්දට ඔන් කරන කට්ටිය. එහෙම නැතුව හැමදාම ඔෆ් වෙන කට්ටිය පුතේ ඔන්ලයින් ක්ලාස් තෝරගන්න එපා. ඒක හරියන වැඩක් නෙමෙයි. ඔන්ලයින් ක්ලාසස් කරනවා නම් වැඩ කරන කැමරාවක්, මයික් එකක්, ස්ටේබල් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. එහෙම නැත්නම් ළඟම තියෙන ෆිසිකල් ක්ලාස් එකකට යන්න. හරිද? ඒකෝ සමහර ක්ලාසස් දැකලා ඇති පුතේ බලෙන් නේ සල්ලි වලට ගෙන්න ගන්නවනේ නෑ. මෙහි අදාළ ක්වොලිටි තියෙන ෆැසිලිටිස් නැත්නම් ළමයින්ව බලෙන් ක්ලාස් වලින් පන්නනවා. වැඩ කරන්නේ නැත්නම් ඒත් පන්නනවා. පිළිවෙලට පන්තියෙන් නම් ඒත් පන්නනවා. පරක් වෙලාවත් ඒත් පන්නනවා. හරිද? ගුරු නිවසේ ඉන්නේ ගොඩක්ම ටීචර්ස්ලා ඔව් සල්ලි වලට විතරක් පන්ති කරන ගුරුවරු නෙමෙයි. හරිද? ඉතින් ඒ නිසා ඒ ක්වොලිටිස් ටික තියෙන්න ඕනේ පුතේ. මෙතන ඉන්න ළමයිනොත් එහෙමයි දැන් කන්නේ වෙලාවට හරියට ඔක්කොමලා ලොග් වෙලා ඉන්නවා. හයට දැන් ඉස්සර එහෙම නෑ පුතේ. ඉස්සර සමහර අය 6යි කාල 6යි 20 වෙනකොට ලොග් වෙනවා. ලොග් වෙලා මැත්ෙන් පැනලා අහනවා. මම දැන් ලොග් වුණේ වෙන ක්ලාස් එකක් තිබිලා නෙමෙයි. හරිද? ඔව් එහෙම කියනවා. හරිද? ඉතින් එහෙම නෑ දැන් ගොඩක් අය හොඳයි. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න පුතේ වීඩියෝ ඔන් කරන් ඉන්න. කොයි ලෝව හෑන්ඩ් කරගෙන අලුතෙන් ආපු අය. රේස් හෑන්ඩ් කරගන්න පුතේ. ඔව් මේගොල්ලෝ ඔක්කොම ලබන සතිය හදාගෙන තියෙනවනේ පුතේ. හරිද? වීඩියෝ ඔෆ් කරන් ඉන්න අය. right so Banpute. Now we are in the
I think we are discussing the second lesson or third lesson. I think second lesson, no, Pute? We have to discuss about the what, Pute? We finish the I part. This what is the last topic we wrote, Pute? Sir, at last we discussed binocular vision and stereoscopic vision. Okay. Binocular vision and stereoscopic vision. So that's the last one we discussed in this lesson. Then we have to discuss about the eye, not the eye. We discussed about eye, what would the defects, no? Long side, short side. We finished that part, no? Yeah. This is the last part of this lesson, Pute, eye diseases. So all the new students, please leave 24 sites CR book. පැති 24ක් පුතේ. නැත්නම් පිටු 12ක්. හරිද? රයිට්. ඒක අලුතෙන් ආපු අය ගැටලුවක් කරගන්න එපා පුතේ. දැන් දෙවෙනි පාඩමේ යන්නේ අපිට ජනවාරි වල එන්න බැරි වුණානේ. එහෙම නෑ. ඔයගලන්ට ජනවාරි, පෙබරවාරි රෙකෝඩින්ග්ස් ටික හම්බ වෙනවා මාර්තු මාසෙට පේ කරපු ගමන්. ඒ පළවෙනිම ඔප්ෂන් එක. රෙකෝඩින් බලලා විතරක් නෙමෙයි පුතේ. විශේෂයෙන් මගේ පේපර් රිවිෂන් ක්ලාස් එකේ තර්ස්ඩේ රෑ 9ට තියෙන්නේ. ඊට අමතරව මේ ක්ලාස් එකෙත් ෆස්ට් ටර්ම් එක ඉවර වෙච්ච ගමන් රිවිෂන් පටන් ගන්න. ආයි ලයිව් ක්ලාස් එකෙත් කියලා දෙන්න. ඒකෙන් කවර් කරගන්න පුළුවන්. හැබැයි එතකල් ඉන්න එපා පුතේ. රෙකෝඩින් බලන්න ජනවාරි ඉඳන්. රෙකෝඩින් බැලුවා කියන්නේ ජනවාරි ඉඳන් ක්ලාස් එකේ හිටිය හා සමානයි. සතියකට පණ රෙකෝඩින් දෙක ගානේ වගේ බලනකොට මාසයක් යද්දි ඉවරයි. ඒ නිසා එහෙම කරන්න. මාසයක් යද්දි ඉවරනේ. මාස දෙකයි නේ තියෙන්නේ. සතියට දෙක ගානේ බැලුවම ඉවරයි. එහෙම කරන්න පුතේ. එතකොට ඉෂුව එකක් නැහැ. සපෝට් එක දෙනවා. මොකද ඔයගොල්ලෝ ක්ලාස් එකට ආවා කියන එක ටර්ම් ටෙස්ට් එකට ලකුණු අඩු වෙන්න හේතුවක් නෙමෙයි. නිසා හැම ගුරුවරයෙක් ගාවම අලුතෙන් එන අයට වැඩපිළිවෙලක් තියෙනවා. මේකේ ප්‍රධානම එක තමයි මම ඔය කිව්වේ රෙකෝඩින් එකයි ආයි පන්තියේ රිවිෂන් කරන එකයි. තව ඉස්සරහට කියන්නම් පුතේ අලුතෙන් ආපු අයට විශේෂයෙන් අලුතෙන් ආපු අය ෆස්ට් වීඩියෝ එක බලන්න පුතේ. ෆස්ට් වීඩියෝ එකේ ක්ලාස් ඉන්ට්‍රොඩක්ෂන් එක කොහොමද ක්ලාස් එකේ වැඩ වෙන්නේ මොනවද පොත් ඕනේ පේරන්ට්ස් මීටින් එකක් පවා තිබ්බා. ඒක බලන්න පුතේ. එතකොට ඔයගන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. දවස් දෙකක් තුනක් ක්ලාස් එකේ ඉන්න. එතකොට මෙහෙම තමයි මේ ක්ලාස් එක වෙන්නේ කියලා තේරෙනවා. එක දවසින් තේරුම් ගන්න අමාරුයි. Right. So everyone write a topic පුතේ with your black pen eye diseases. අලුතෙන් ආපු අය 25 වෙනි පැත්තේ අර කඩින් කඩාපු අයත් මොකද්ද? ඔය මුලින් ඉඳන් තියාගන්න පුතේ. මට එක එක්කෙනාට වෙන වෙනම ඉඩ තියාගන්න ඕන ගාන කියන්න බෑනේ. ඒ නිසා මුලින් ඉඳන්ම දැනට අපි පැති 24ක් ලියලා තියෙනවා. එහෙම ගණන් කරලා ඉඩ තියාගන්න. ඒක 25 වෙනි පැත්තේ ලියන්න eye diseases. අලුතෙන් ආපු අයටත් ඉෂුව එකක් නැහැ පුතේ. මේක වෙනම සබ් ටොපික් එකක්. ඒකට තේරෙනවා. හරි. ඊවල තව ටිකකින් අපි අලුත් පාඩමක් පටන් ගන්නවා. හරිද? එතකොට කොහොමත් අලුතෙන් ආපු අයට ගැටලුවක් වෙන්නේ නැහැ. Right. Okay. Cam problem. Yes, but they have to fix that soon. Right. Okay. Cam හදා ගන්න ඕනේ පුතේ. වීඩියෝ මට ඔෆ් කරන් ඉන්න හේතුව දාලා තියන්නේ. සැරින් සැරේ ඔෆ් කරන්නත් එපා වීඩියෝ. මම ආයි බලනවා හොඳේ. ආයි සමහරවිට බලනවා හැමදාම කියන්න බෑ මේවා. හරිද? හරිද Netushi? Nice hat. No පුතේ. Sir, do you have cataract in your eye? What පුතේ? No, not Sir, my do you eye. have eye? Right. So everyone write putte, put a blue color pointer and write. Actually in here putte, they give 3 putte, but they tell it like 2 diseases. අපි මෙහෙම ලියමුකෝ. Right. අපි නිකම්ම ලියමු පුතේ. So මෙහෙම ලියන්නකෝ there are 3 common eye diseases. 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 ලියන්න පුතේ. Cataract, glaucoma, cataract, glaucoma. ලියන්න පුතේ ස්පෙලිං බලලා glaucoma වගේ තියෙන්නේ. එමය ලියන්නේ. Cataract බැක් කියන්නේ glaucoma කියලා. Glaucoma, cataract, glaucoma. ඊට පස්සේ eye infections. Eye infections. Excuse me, sir. Yes. Sir, is that another topic? No, put it the third one. Cataract, glaucoma, eye infections. හරිද මේටි? Cataract, glaucoma, eye infection. Right. මට හේතු දැම්මනේ ඔක්කොමලා. කොවින්ද කලින් ඔන් කරන් හිටියන්නේ. කවිත්, තෙවිත්මා, ගායුක,
ශාහින්‍ය දාලා තියන්න පුතේ දෙන්නේ නැත්නම් මියුරු විහස් ගනුලි කවිෂ යුමෙත් සංසික මොකද අද පංචාලි පුතේ උන්කන් බා තනුජ okay පුතේ get well සර් right දැන් කීප දෙනෙක් ඉන්නවා මේ for the breakfast පුතේ Ashabi yeah okay I know that okay පුතේ you can your fasting time period no okay right එතකොට Yes, sir. Me too. I also. ඕකේ ගිහිල්ලා එන්න පුතේ ෆාස්ටිං අයින කට්ටිය ගිහිල්ලා එන්න ඇවිල්ලා ආයි කියන්න අපි Thank ඉවරයි you, sir. කියලා ඕකේ ඉතින් මම ඉඳ තියා ගන්න ඕනේ ගාන කියන්න right ෆාස්ටිං කට්ටිය යන්න ගිහිල්ලා එන්න ආයි හරි එතකොට දැන් සව කොටසක් ඉන්න හැමදාම my camera is broken කියලා දානවා පුතේ මම කැමරා හදන කෙනෙක් නෙමෙයි මට කියන්න එපා ඒක අර ෆෝන් ෂොප් එකකට හරි කාට හරි ගිහිල්ලා කියන්න my camera is broken කියලා එතකොට සල්ලි අරගෙන හදලා දෙනවා නිසා ඒක හදා ගන්න ඕනේ මට ඒක දදා එන්න එපා හැමතිස්සෙම right එතකොට cataract සිංහල තේරුම මොකද්ද ඇසේ සුද මේ තියෙන මේක healthy eye this is cataract eye ලස්සනයි බෑ පේන්නේ නැහැ පුතේ ලස්සනයි දෙන්නේ කොහමරි පේන්නේ නැහැ හරි right අපි මෙහෙම ලියමු ඔක්කොම ලියන්න බෑ කෙටියෙන් ලියමු මෙහෙම ලියන්නකෝ put a blue color point and write cataract ලිවෙන්නේ නැහැ නේ ඒක ලියන්න පුතේ cataract කියලා sub topic එකක් දාලා cataract කියලා sub topic එකක් දාලා ලියමු ඇහි සුද මොන සමහර මොනවා වැඩිපුර ස්ක්‍රීන් ටයිම් එකක් තියාගන්න එපා. වැඩිපුර මොකද්ද පුතේ ස්ක්‍රීන් ටයිම් එක free time එක ඒ කියන්නේ ෆ්‍රී ටයිම් එක නෙවෙයි සර් ස්ක්‍රීන් ටයිම් එක අනේ ඇයි වා කියන්නේ okay right it's bad for your eyes. yes right හරිද තරුලි කිව්වනේ ලියන්න a cataract is a blue color point a cataract is a cloudiness or opacity in normally transparent crystalline lens eye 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 මේ දැන් ජොයින් වෙච්ච අයත් ඉන්නා පුතේ දැන් තමයි ලියන්න පටන් ගත්තේ රූල් 5ක් විතර තියාගන්න දැන් ඇයි අහන්නේ පරක්කු වෙලා හිටියේ කියලා කියන්නෙත් නෑ සද්ද නැතුව ඉන්න normally transparent crystalline lens eye so what happened putte we know that the eye lens is a transparent thing but putte it turn into some cloudiness or opacity right the final thing is blur vision right okay so then write what's the reason for that so put an omina putte ඊපස්සේ ආයෙ මෙහෙම ලියන්නකෝ i point එකක් දාලා එතනටම ලියන්න අපේ අරකටම අර කෙරවටම ලියන්නකෝ අර කෙරවටම ලියන්න then I turns into milky color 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 okay actually it is milky color today cloud Excuse me, sir. yes Sir, man, then join mune. ay parakune Sir, ada cricket practice here. No, dia parakuna. රූල් තියාගන්න පුතේ 6ක් විතරනේ ගිලිුවේ අපි 6ක් 8ක් විතර තියාගන්නකො හරි කියලා i point එකක් Thank දාලා you. යන්න okay i point එකක් දාලා යන්න මෙහෙම this happens because of the this happens because of the this happens
because of the denaturing of proteins, denaturing of proteins in the islands, denaturing of proteins in the islands, in the islands, in Sir, the can you islands. repeat point? On the board, Pute. This happens because of the denaturing of proteins in the islands. Denaturing of the proteins in the islands. Excuse me, sir. How about it? What, sir, what's the meaning of denaturing? Denaturing means to turn into another substances, right? Denaturing. සිංහලෙන් කියන්නේ දුෂ්ස්වභාවීකරණය. So the natural proteins is turn into another substance because of several reasons. We have discussed the reasons. So like Pute, when we boil white egg, what happened to it? When we boil white egg, it turn into milky color. But when before the boiling, it is colorless, transparent liquid. But when we supply heat, what happens? It's turn into white color. First it is transparent, but after boil, it milky color. Same thing happen in the eye, but there is no any boiling, right? But because of the several reasons, the proteins of the eye lenses turn into another chemicals. Then the last chemical type is opaque one. So that's the big issue. හරි අර බිත්තරයක් තැඹුවාම පුතේ එහෙම නේ සුදු මදේ නිකන් තිබ්බහම වතුර වගේ විනිවිද පේනවා. හැබැයි තැඹුවට පස්සේ කණිකර කිරි සුදු වෙනවා. ඒ වගේම දෙයක් තමයි මෙතන වෙන්නේ. එතනත් වෙන්නේ බිත්තරෙත් වෙන්නේ මොකක්ද? ඒකම තමයි. Denaturing. Denaturing turn into another substance. Right. egg එක putrefaction වෙන්නේ නැද්ද? ආවතේ egg එක putrefaction වෙන්නේ නැද්ද එතකොට? putrefaction වෙන්නේ නරක් වුණාම පුතේ. නරක් වුණාම. spoil වුණාම මේකේ only burning or burning or heating. Right. Boiling. Right. So then so this is the thing happened to eye. Then what happened to our vision? So write another blue color point and write cataract prevents the light rays. Cataract prevents the light rays. Cataracts prevents the light rays. Cataract prevents the light rays coming from an object. Coming from an object. Cataract prevents the light rays coming from an object. Coming from an object. Focusing properly on the retina. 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 Right. So right on to that, then all the objects are seen blurred. Then all the objects are seen blurred. Then all the objects are seen blurred. හරිද ස්නේහ ලියුවද? නෑනේ. ඔව් ලියුවා. දැන් තමයි ලියන්නේ. Yeah. The second eye diagram looks like a robot. What to say? The Right. diagram right left. Diagram like yes, a robot. Okay. Right. So this is the thing what happened today because of the cataract. Right. This is the natural healthy eye lens, and this is the disease one, the cataract. Right. What happened? The protein of the eye lens is turned into opaque, and here this transfer the light rays well to the retina,
but here it is spread away. It's spread in by the lens. So then what happened? A blur image, right? Okay. Here, this is the visual of the vision of the healthy eye, and this is the vision of the diseased cataract eye, a blur image, right? Okay. So these are the reasons. Put a blue color point and write. දැන් මේකේ පුතේ ඔක්කොම සමරයිස් කරලා තියෙන්නේ. දැන් මම වෙනදාට සමරයිස් කරලා දෙනවා. මේකේ සමරයිස් කරන්න දෙයක් නැහැ. ඕනම පොයින්ට්ස් ටික තමයි කෙටියෙන් අපි ලියමු. ලියන්නයි පොයින්ට් එකක් දාලා. මෙහෙම දාන්න පුතේ අර කලින් ලිව්වේ characteristic, right? එතකොට මේ තියෙන්නේ reasons. හරි හේතු හැදෙන්න හේතු පුතේ. දැන් කලින් එකේ මුකුත් ලිව්වේ නැහැ අපි. actually these are the first points are the symptoms of the diseases. රෝග ලක්ෂණ. දැන් දාන්න පුතේ reasons කියලා දාන්නකො ඔන්න black pen එකේ. reasons. exam එකට ඇහුවොත් වෙනම reasons ලියන්න කියලා. හරිද? කො පේන්නේ ඉන්නේ කවුරුත් වීඩියෝ ඔෆ් කරන්න එපා. reasons ලියමු. මම බලන් ඉන්නේ හැමෝම දිහා. ලියන්න මෙහෙම may occur with age. ලියන්න පළවෙනි එක ඕන්න. first විපාටින් දාන්න අංක එක කියලා may occur with age. may occur with age. may occur with age. ඔයගොල්ලෝ අහලා ඇති පුතේනේ කාටද? මේ ආච්චි සීයලානේ මොකද්ද ඇහි සුද ඇවිල්ලා කාච දාන්න යනවා කියලා යන්නේ පුතේ හරි. ඒ කාච දානවා කියන්නේ එක තමයි. බලමු මේකේ ට්‍රීට්මන්ට් එක බලමු. right. සුද කපන්න යනවා කියලා එහෙම අහලා. ඊට පස්සේ වයසත් එක්ක එනවා. ඉතින් ඒක නවත්තන්න බෑ කොහොම කරත් ඇඟේ තියෙන හැම ඕගන් එකක්ම ඒකේ තියෙන මේ efficient එක අඩු වෙනවා. කාර්යක්ෂමතාවය අඩු වෙනවා. ඇහැටත් ඒක තමයි වෙන්නේ. හරි. right. ඊට පස්සේ ලියන්න ඊළඟ එක දෙවෙනි එක genetic factors. genetic factors. genetic factors. ජානමය හේතු. ජානමය හේතු. හරි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එන්න පුළුවන් එහෙම පරම්පරාවේ හැමෝටම වගේ තියෙනවා නම් ඒක එන්න පුළුවන්. වයසට යන්න කලින්. right. ඊට පස්සේ මෙහෙම ලියන්න පුතේ. පුතේ මයික් එකක් ඔන් වෙලා. right. මෙහෙම ලියන්න. ultraviolet rays emitted by the sun. Ultraviolet, it means UV rays, right? Ultraviolet rays emitted by the sun. Ultraviolet rays emitted by the sun. Ultraviolet rays emitted by the sun. හරිද angel? හරිනේ? angel? okay. right. කොහෙද යන්නේ? අටින් පේ ඔෆ් කරන්න එපා වීඩියෝ. හරිද බෙනුරි? okay නෝ? කොහෙද වීඩියෝ ඔෆ් කරලා යන්න හැදුවේ? right. බලන්න. එතකොට අකිල මේ ලයිට් එක දාමු. හරි. ඊට පස්සේ එච්චරයි පුතේ හරිද? so we finish that disease. හරිද සහන් ඉන්නවනේ? කො සනු ගායක එන්න. හරිද වෙනුකි? okay no? yes. right. then the next disease glaucoma. ලියන්න පුතේ. glaucoma. glaucoma. okay Tinuli. glaucoma. right no? yes. glaucoma. හරි චමිරු කිව්වනේ glaucoma. දැන් ගිය සතිවලේම ආපු අය පුතේ දැන් මේ වෙනකොට එක වීඩියෝ එකක් හරි බලලා තියෙන්න ඕනේ. නැත්තම් කවර් කරගන්න බැරි වෙයි. වාර විභාගෙනවා දැන් ළඟදී. අවුරුදු වලින් පස්සෙම ගියයි මෙන්න ටයිම් ටේබල් එක. දැන් අවුරුදු කෑමනේ එන්න කියලා මේකත් කන්න කියලා හරිද? දෙනවා දෙන්න. ගිය ගමන් හරි. අවුරුදු විතර වෙච්ච ගමන් දෙනවා. ඒ නිසා දැම්ම ලෑස්ති වෙන්න ඕනේ අලුතෙන් ආපු අයත්
සතියකට අඩුම 2 ගානේවත් පරණ වීඩියෝ බලන්න. ඒ බලද්දිත් ආයි මොකක්ද දැන් ඉන්නවා සාප්ප පරණ ළමයිනුත් ඉන්නවා කඩින් කඩාපු අය. මොනවද මේ අර මෙහෙම කරන්න එපා පුතේ. දැන් ලයිව් ක්ලාස් එකේ ඔයගලන්ට නැගිටලා යන්න බෑනේ. නැගිටලා යනවා ඔයගොල්ලෝ වොෂ්රූම් එකට එමු. හැබැයි මොකද වෙන්නේ? ඔය මෙහෙ පාඩම යන ටක් ගාලා දූලා ගිහිල්ලා එනවා ටක් ගාලා. හරිද? දැන් වීඩියෝ එකේදී එහෙම නෑනේ. ඒක තියෙන ඔප්ෂන් එක පෝස්ට් ප්ලේ ඔප්ෂන් එක. නිසා පෝස්ට් කරලා එකම වීඩියෝ එක දවසක් තිස්සේ බලනවා. එහෙම වැඩක් නෑ පුතේ. වීඩියෝ එක බලනවා නම් ඒකත් ඔන්න ඉතින් පැයකට පස්සේ පොඩි බ්‍රේක් එකක් ගත්තට කමන්නේ වතුරයක් හරි මොකක් ගෙදර ඉන්න නිසා ඒත් මම නම් කියන්නේ ඒත් එපා. එහෙම නැතුව normally live class එක වගේම වීඩියෝ එක බලලාම නැගිටින්න. එතකොට හරි. හරි. right. බලන්නකෝ. ග්ලූකෝම කියන්නේ මොකක්ද කියලා බලමු පුතේ. ඒ කියන්නේ symptoms ටිකයි ඒකේ reasons කියලා ගන්න පුළුවන්. reasons කියන්නේ reasons නෙමෙයි කියන්නේ මේකට අපි කියන්නේ මේ symptoms වල අන්තිමට වෙන දේ the final result or the disadvantage of this disease පුතේ. so put the blue color point and write glaucoma is a disease. Glaucoma is a disease that gradually reduces. Glaucoma is a disease that gradually reduces. That gradually reduces. What do you get in that gradually reduces the visual range of the eye. The visual range of the eye. Okay, Dulanga. Okay. Fine. Yeah, we have in next week. Yes. Okay. Gradually reduces the visual range of the eye and leads to blindness. And leads to blindness due to the due to the damage of the optic nerve. Blindness due to the damage of the optic nerves. Due to the damage of the optic nerves. Due to the damage of the optic nerve. Okay, Sanaya? Okay, no? Okay. Due to the damage of the optic nerve. So here the damage is caused to optic nerve. So that can't reverse Mute. There is no treatment for that. Right, බලමු. මොකද පුතේ optic nerve එක ඔය nerves වලට මොන හරි හානියක් වුණොත් හදන්න බෑ පුතේ. But in the cataract it destroy or it denaturate the proteins of the eye lens. Then what is the treatment for the cataract? Or we can remove that lens and we can put a artificial plastic lens to the eye. ඒක පුතේ අපි ලිව්වේ නෑ. ඒක පොඩ්ඩක් ඒක cataract එක ගාව පොඩ්ඩක් ධාරේ හරි ලියාගමුද පුතේ. ඒක පොතේ නැති ඉන්න මට කියන්න අමතකුණා. cataract එක ගාව ලියාගන්න පුතේ පොඩ්ඩක් treatment කියලා. ඔව් පුතේ. සර් මේ එතකොට ලෙන්ස් එක පොඩි වෙන්නේ නැහැ. ඒක තමයි lens එක ලොකු පොඩි වෙන්නේ නැහැ because that is artificial. So you have to wear spectacles. Spectacles දාන්න බෑ. ඒක ස්පෙක්ටල් එක හදා දෙනවා මේ විදිහට ගැලපෙන විදිහට. පුතේ cataract එකේ පොඩ්ඩක් පොඩි කැලලක් ලියන්න treatment කියනවා. ඉඳ තියන තැනක ලියන්නේ කිට්ටු. treatment කියලා දාලා මෙච්චරයි පුතේ මේව ලියන්න. treatment එක ලියන්න. මේව ලියන්න පුතේ. So replacing the treatment is this one. Replacing the damaged eye lens. Replacing the damaged eye lens with an artificial lens. Replacing the damaged eye lens with an artificial lens. With an artificial lens. With an artificial lens. Right. බලන්නකෝ. ඊට පස්සේ okay. Glaucoma බලමු. With an artificial lens. So this is gradually reduce the visual range of the eye, same as the cataract. But the reason for the cataract is the
denaturating of the protein in the eye lens. No? But here, the reason is damage of the optical nerves. That connecting wire between the eye and the brain. That's not a wire, but same like a wire. That is known as nerve, optical nerve. Right? Okay. So, Pute, here there is no treatment. So, ලියන්න පුතේ මෙහෙම. I point එකක් දාලා ලියන්න. මේකට ඉතින් හේතු එක එක ඒවා තියෙනවා පුතේ. ඩයබටික් තමයි ගොඩක් වෙලාවට කියන්නේ. මෙහෙම ලියන්න put a blue color point and write. A person, sorry, මෙහෙම ලියන්න. The damage caused to the eye from this disease, blue color point. The damage caused to the eye, the damage caused to the eye from this disease cannot be reversed again. The damage caused to the eye from this disease cannot be reversed again. This means there is no treatment. So the damage caused to the eye from this disease cannot be reversed Done. again. හරිද Which විහාරි? means the damage is done. ඉන්නව නේ පුතේ? Which means the damage is done. Yeah, we can't reverse it. විහාරි ඉන්නව නේ Sir, පුතේ? the point? මයික් වැඩද? මෙතේ? Yes, වැඩද? sir. Yes. ඒකනේ. එතකොට උමේෂ් ඉන්නවනේ? ඒකනේ අනිත් දවසේ දෙන්නම කැමරා හදාගෙන ඉන්න පුතේ. So damage caused to the eye from this disease cannot be reversed. But පුතේ මෙන්න මෙහෙම තියෙනවා. Right. මෙහෙම ලියන්න. Put another blue color point and write. By detecting at the very first stage, by detecting at the first stage, by detecting at the first stage, further increase of glaucoma can be controlled. By detecting at the first stage, further increase of glaucoma can be controlled. Further increase of glaucoma can be controlled. ඒ මොකක්ද ඒකේ? දැන් ට්‍රීට්මන්ට් නැහැ කියන්නේ. Further increase of glaucoma can be controlled. This means Putya, there are 4 stages like this. So this is the vision of the glaucoma patient. This is the first stage. I think this is the natural one, no Putya? The figure ABCD how glaucoma patient is lost his vision. Right, this is the normal vision. You can see all the things well. But here, this is not evening or night. Yeah, then this is the third stage. Then this is the last, not the last Putya. Then the last one is a black box. Right? ඉගෙන මෙහෙමයි පුතේ. දැන් සමහර අය මොකද වෙන්නේ? ඔව් මේක මෙහෙම වෙනවා. උනාට ගණන් ගන්න. හරි එළිය අඩු වෙලා ඇති කියලා ඉන්නවා. හරි. ඒකයි අවුල තියෙන්නේ. දැන් මෙහෙමයි. This can't be reversed. මේක මොකක් කරන්න බැයිද? මෙහෙට ආයි හදන්න බෑ පුතේ. හැබැයි මෙහෙම කරන්න පුළුවන්. මේක වෙන එක නවත්ත ගන්න පුළුවන්. මේක වුණොත් එහෙම තවත් පේන්නේ නැහනේ. නිසා මේ වෙලාවේදී අඳුරගත්තොත් මේ ග්ලූකෝමා කියලා ට්‍රීට්මන්ට් කරලා මෙතනින් නවත්ත ගන්න පුළුවන්. ඒක හරිමද? හරි. හරි. ඒක තමයි කියලා තියෙන්නේ. ඔකෙදී පුතේ ග්ලූකෝමා එන්න එක එක හේතු තියෙනවා. බ්ලඩ් ප්‍රෙෂර්, අයි බ්ලඩ් ප්‍රෙෂර්, ගොඩක්ම කියන්නේ පුතේ මොකද්ද? ඩයබටික්ස්. දියවැඩියාව. දියවැඩියාව කියන එක ඔයගොල්ලෝ දන්නවා ඇති. ආච්චිලා සීයලා අම්මලා තාත්තලාට ඇති. ඒගොල්ලොත් අපි වගේම හිටපු අය හැබැයි පුතේ. හරි. හරි. එහෙම ඉතින් මම ඔය පස්සේ වෙනම කියන්නම් අපි මොනවයින්ද පරිස්සම් වෙන්න ඕනේ කියලා වැඩසටහනක් දාන්නම්. හරිද? එතකොට ඉතින් ඒ නිසා එහෙම දෙයක් තියෙනවා. එතකොට පරිස්සම් වෙන්න ඕනේ. ගොඩක්ම ඩයබටිස් වල තමයි ගොඩක්ම එන්නේ issues. ඔව් පුතේ. Sir, you also have diabetes? No පුතේ. එම් පේනවා. පේන්නේ නැහැ. මුණෙන් කියන්න බෑ. ඩයබටිස් නෑ. හැදෙන්න පුළුවන් හැබැයි ඕන කෙනෙක්ට දැන් පොඩි අයටත් තියෙනවා පුතේ. හරි ඉස්කෝලේ යන අයටත් තියෙනවා. අපේ වයසේ අයටත් තියෙනවා. හරි. Right.
ඩයබටික්ස් නම් තිබ්බොත් අමාරුයි. තුවාල හැදුනාම හොඳ වෙන්නේ නැහැ. වකුගඩු හොඳ නැහැ. ඇස් වලට හොඳ නැහැ. දැන් ඩයබටික් පේෂන්ට් ලාගේ තියෙන අපතේ වෙනම ක්ලිනික්. ඔයගොල්ලෝ අහලා ඇති. ඒවට ගියාම ඔය ඔක්කොම බලනවා. ඇයි? ෂුවර් නැහැ කිඩ්නි ඩැමේජ් එකක් වෙයිද? ග්ලූකෝමයිද කියලා. නිසා ලියන්නකෝ පොයින්ට් එකක් දාලා. Excuse me, sir. yes. Sir, I came back, sir. okay පුතේ අපි කොච්චර ලිවල් පුතේ දැනට මේ වෙනකල් කවර කියන්න පුතේ how many sides? one side One One CR side. what පුතේ? One CR side. one side One CR side. one not page one side no පුතේ නෙළුනේ ඉනා වෙවි ඉන්නවා එක පැත්තයි නෙළුවේ One CR side. one cr side okay හරිද විහංගී අනිත් පැත්ත හැරවිලා පේන්නේ Thank you, sir. මොකද අනිත් පැත්ත හැරවිලා ගුරුත්වාකර්ෂණය මාරු වෙලාද මම ෆෝන් එකේ රොකට් ගන්න අනේ සර් ඔව්. මේකේ ඔටෝරට කඩලා නැද්ද කොහොමද සර් මට සර්වත් අනිත් පැත්ත ගිහිල්ලා පේන්නේ එහෙම කරා එහෙම බලන්න බෑ පුතේ බලන්න පුතේ පුතා අමුතු විදියට එන්නේ මම මෙහෙම පේන්නේ පුතේ නං ඒ ඔය ඔටෝනෙට ඔප්ෂන් එක දාගන්න ඒ තමයි පුතේ මම වැඩේට නේ පේන්නේ ඔව් සර් මට දැන් බෝඩ් එකේ තියෙන බලන්නත් වෙන්නේ මෙහෙම බෙල්ල කැඩේ පුතේ පෑ දෙකක් එහෙමනේ ඔක ඔටෝරොට්සින් දාලා හරවන්න පුතේ නෑ සර් ඒක වැඩ නැහැනේ ඇයි ඒ Auto rotate එක අනේ දාන්න. දැන් පුතා මොකද ඔටෝරොට්සින් වැඩ නැත්නම් පුතේ ෆෝන් එක අනිත් පැත්ත හරවන්න එතකොට කැරකෙන්නේ නෑනේ බලන්න රවුම කරකවන්න බෑ එහෙම තියන්න ෆෝන් එක එතකොට හරි දැන් හරිනේ නැද්ද දැන් මං කෙලින්ද දැන් නම් කෙලි දැන් කෙලින් ඒ කියන්නේ අපි ෆෝන් එක අරම පේන්නේ නේ ඔය විදිහට පේන්නේ ඔව් කමන්නේ එහෙම හරි බලමුනේ ඕන වෙලාවට හරව ගන්නකොට ඕෆ් කරලා ඔන් කරොත් හරියයි දැන් ඉතින් ඕෆ් කරගෙන ඉන්න වෙලාවක් නැහැ නේ ඔය නෑ පේන්නේ සර් මම ලින්ක් එකත් ආයෙත් ජොයින් වුණා ඒත් හරි ගියේ නැහැ මේ බලන්න ඉතින් මේගොල්ලෝ මුළු දෙයක් පේන්නේ නැහැ කොස් සංසික දුවින්දු තරුලි මෙතුෂි කොකෝ උමේෂ් අලුතෙන් ආපේ රේසෙන් දාගෙන ඔෆ් කරන්නේ නැහැ වීඩියෝ ඡාබිට තාම ආවේ නැද්ද පුතේ ඔෆ් කරන්නේ නැහැ මට කියන්නේ නැතුව හරිද right ලියමු පුතේ put a blue color point and write glaucoma is usually the result of high blood pressure inside the eye. Glaucoma is usually the result of high blood pressure inside the eye. Glaucoma is usually the result of high blood pressure inside the eye. High blood pressure inside the eye. Inside the eye. Glaucoma is usually the result of high blood pressure inside the eye. High blood pressure inside the eye. Right. තව එකක් තියෙනවා පුතේ ලියන්න. තව පොයින්ට් එකක් දාලා. A person with the diabetes has an increased risk. A person with diabetes has an increased risk of developing glaucoma. A person with diabetes has an increased risk of developing glaucoma. Is developing glaucoma. A person with diabetes has increased risk of developing glaucoma. Developing glaucoma. Developing glaucoma. So can you repeat it? Done. Glaucoma is usually the result of high blood pressure inside the eye. A person with diabetes has an increased risk of developing glaucoma. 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 Hurry. Right. Diabetes සමානයි unhealthy food, unhealthy Yes. food සමානයි
ගෝමා. ඕකේ. ඉන්නවනේ හැමෝම. හරි පුතේ ඔන්න ග්ලූකෝමත් හරි. right. ඊට පස්සේ තියෙන eye infections. practical topic එක පුතේ. ලියන්නකෝ. eye infections. මේක සිංහලෙන් මොනවද කියන්නේ ඔයගොල්ලෝ? දන්නේ එක. ළඟදිත් ගියා කට්ටියකට. මොකද්ද? ඇස්ලෙඩ මේ තියෙන ඇස් ලෙඩ. ඇස් රතු වීම. ඇස් රතු වීම. ඇස් ලෙඩ. right. reddening of the eye. ලෙඩ. බලමු මොකද්ද කියන්නේ. හරි. මම ඇස් එක බලන් ඉන්න බෑ. හරි. ස්ක්‍රීන් එක බලන්න. බලන් ඉන්න බෑ. ඒක හැමෝම. හරි පුතේ. බලන්න. ඕකේ. එතකොට බලන්න පුතේ ඔයගලන්ගේ LMS එකේ අප්ඩේට් වගේක් වෙන ගමන් තියෙන්නේ. ඒකේ සමහර අප්ඩේට් ඔයගලන්ට පේන්නේ නැහැ. සමහර ඒවා පේයි. ඒ පේන එකක් තමයි ඔයගලන්ට ටියුට් ඔප්ෂන් එක එනවා මේ දැන් තියෙන LMS එකට. එකක් ඔය workbook එක ඒක ලබන සතියේ ගන්න පුළුවන්. දැනට ගන්න පුළුවන් පුතේ. හැබැයි මේ දවස්වල කට්ටිය ක්ලාස් ෆීස් ගෙවන ගමන් ඉන්න නිසා ඕකයි පොත්වල ප්‍රයිස් ටිකයි පටල ගන්න නිසා දැම්ම එක ඉෂුව කරන්න එපා කිව්වා. දැන් මේ සතියේ හරි පේපර් ක්ලාස් එකේදී හරි කියනවා කොහොමද පොත ගන්න කියලා. දැනට PDF එක රිෆර් කරන්න. නමුත් මේ සතියේ දවස් 7ක් ඇතුළත පොත ගන්න මෙහෙමයි කියලා group වලට දානවා. පොඩි වීඩියෝ ක්ලිප් එකකුත් එක්ක. ඒකේ වීඩියෝ ක්ලිප් එකත් බලලම ඕඩර් කරන්න. කලින් මාසවල ඕඩර් කරපු අයත් මොනවා හරි අලුත් දෙයක් ඒක තියෙන්න පුළුවන්. කලින් අවුරුද්දට වඩා මෙහෙම කරන්න කියලා. පොඩි වීඩියෝ ක්ලිප් එකක් එක්ක දාන්නම්. book list එකත් එක්ක දැනට PDF දෙනවා පුතේ. දැන් අද ඕන වෙන්නේ. ඒ නිසා අද මම group එකට දැම්මේ නැහැ. print out ගන්න එපා. එතකොට යන්නේ PDF ටිකත් එහෙම ගන්න පුළුවන් ඔප්ෂන් එකක් එනවා LMS එකේ. මොකද සමහර අය WhatsApp එකට දැම්මහම මේක පිටිපස්සට ගියාම load වෙන්නේ නැහැ, download වෙන්නේ නැහැ කිය ආයෙ ඉල්ලනවා. ඒතර එහෙම tunes මොනවා හරි තියෙනවා නම් යම්කිසි ගුරුවරයෙක්ගේ දැන් අපි paper class එකේ papers පටන් ගත්තාම මේ PDF එකක් දාලා තියෙනවා. කැමති අයට පොත ගන්න පුළුවන්. ඒක එහෙම ලස්සන වැඩපිළිවෙලක් මම කියන්නම් ඒක. ඒකට එහෙම තියෙනවා. ඒක download කරන්න option එකක් එනවා. ඊළඟ දේ තමයි ඔයගොල්ලන්ගේ අර LMS එකේ class videos වල පොඩි ගැටලුවක් තිබ්බේ. වර්තමාන මාසෙට පන්ති ගාස්තු ගෙවන කල් ගිය මාසේ වීඩියෝ පෙන්වන්නේ නැහැ කියලා ඉෂුව එකක් තිබ්බා. හරිද? එතකොට ඒක දැන් නැහැ පුතේ. වර්තමාන මාසෙට පන්ති ගාස්තු ගෙව්වේ නැති වුණාට කලින් මාසේ වීඩියෝ පෙන්නනවා. කලින් මාසෙට පේ කරලා නම් තියෙන්නේ. සමහර අයට ගැටලුවක් වුණා 30 වෙනිදා නම් 30 වෙනිදා තිබ්බ පන්තියට යන්න බැරි වුණා. ඊට පහුවෙනිදා අලුත් මාසයක්. ඒ නිසා අලුත් මාසෙට පන්ති ගාස්තු ගෙවන කල් කලින් මාසේ වීඩියෝ එක බලන්න බැරිකම තිබ්බා. මේක අපේ LMS එකේ තිබ්බ ගැටලුවක්. හැබැයි සමහර ඉන්ස්ටිටියුට් වල ඒක ඕන කමින් කරනවා. මේ වර්තමාන මාසෙට පන්ති ගාස්තු ගෙවා ගන්න ඕනේ හින්දා කලින් මාසේ බ්ලොක් කරනවා. අපේ එහෙම දෙයක් නෙමෙයි තිබ්බේ. LMS එකේ පොඩි ඉෂුව එකක් තිබ්බ එක හැදුවා. දැන් එහෙම ගැටලුවක් නැහැ. ඊට තව ගැටලුවක් තමයි සමහර අයට අර කොච්චර කරත් අන්තිම මොහොත වෙනකල් ඉන්නවනේ. මේ හැමදේම අන්තිම මොහොත වෙනකල් මතක් වෙන්නේ. පැය 24කට කලින් විසිට් එක අප්ලෝඩ් කරන්න කිව්වට අප්ලෝඩ් කරන්නේ නැහැ. ඊට පස්සේ කරදරේ කියන ගුරුවරුන්ට දැන් ඔප්ෂන් එකේ තියෙනවා ඔයගොල්ලෝ අප්ලෝඩ් කරපු වෙලාවෙම ටෙම්පරරි අප්‍රූව් වෙනවා. ඒක වැටෙනවා ටෙම්පරරි අප්‍රූව් කියන්නේ අප්‍රූව් වගේම තමයි සල්ලි ගෙවුවා හා සමානයි. වෙනම ඔෆිස් එකේ accountant එක බලලා පැය 24ක් ඇතුළත හරි ඊට වඩා වැඩියෙන් ගන්නත් දැන් පුළුවන්. ගැටලුවක් නැහැනේ. එහෙම කරලා ඒක අප්‍රූව් කරනවා. රිජෙක්ට් කරනවා මොකක් හරි ඉෂුව එකක් තිබ්බොත් ඒකට කෝල් කරලා කොහොමද කියනවා මෙහෙම ඉෂුව එකක් තියෙනවා කියලා මැසේජ් එකක් හරි දාන්න. ඒ නිසා ඔයගොල්ලෝ දැන් 6ට පන්ති නම් 5:55ට රිසිට් එක අප්ලෝඩ් කරත් ඇක්ටිව් වෙනවා. පෙන්ඩින් තියෙන්නේ නැහැ. පෙන්ඩින් තියෙනවා. ඒක ඉතින් ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක අප්ලෝඩ් කරගත්ත ගමන් ඇක්ටිව් නේ. ඊට පස්සේ ඒක ඔටෝ ඇක්ටිව් වෙලා යයි. ඒ නිසා මේ ගැටලුවක් හරි ඈ. ඊට පස්සේ තව එකක් තියෙනවා අලුතෙන් ආපු හැම කෙනෙක්ටම පරණ රෙකෝඩින්ග්ස් බලන්න පුළුවන්. වර්තමාන මාසෙට ගෙවුවහම. හැබැයි පුරුද්දක් විදියට ඒකෙන් මේ වැරදි ප්‍රයෝජන ගත්ත පිරිසක් ඉන්නවා. ඒ තමයි ටර්ම් ටෙස්ට් හරි මොනවා හරි නිසා කඩින් කඩ පන්ති එනවා. හරිද? ජනවාරි නේ ඉන්න සෙට් එකක්. ජනවාරි ආව ෆීස් ගෙව්වා. පෙබරවාරි ආවේ නැහැ. ආයි මාර්තු වෙනවා. අර අලුත් ළමයි දෙන ඔප්ෂන් එක නිසා කලින් අවුරුද්දේ තිබ්බේ මාර්තු මාසෙට පේ කරාම ඉතින් පෙබරවාරි ආවේ නැති වුණාට පරණ ඔක්කොම ඇක්ටිව් වෙන නිසා ඇක්ටිව් වුණා. දැන් එහෙම බෑ පුතේ. ජනවාරි මාසේ පේ කරලා පෙබරවාරි ඕගොල්ලෝ ඉන්නේ නැතුව මාර්තු වලට පේ කරාම ජනවාරි මාර්තුයි ප්ලේ වෙනවා. පෙබරවාරි ප්ලේ වෙන්නේ නැහැ පුතේ. එතකොට ඒකේ ඔයගොල්ලෝ වෙනම පේමන්ට් එක කරලා ඇක්ටිව් කරගන්න වෙනවා. මොකද පන්ති එනවා නම් අඛණ්ඩව එන්න ඕනේ. කඩින් කඩ එන්න බෑ. මේ වීඩියෝ රෙකෝඩින් එහෙම හොරෙන් ගන්න එකත් මෙහෙම දෙනවා පුතේ. දැන් මේ මාසෙම ඔයගොල්ලෝ හොස්පිටලයිස් වෙලා හිටියේ. නැත්නම් අම්මා හොස්පිටල් එකේ හරි මොනවා හරි සාධාරණ හේතුවක්. එතකොට ඒ
හොස්පිටල් එකේ බිල් හරි ඒ ડોක්ටර් දුන්නු මොනවා හරි ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් හරි ඒක එව්වට පස්සේ ගුරුවරුන්ට පර්සනලි කතා කරලා විශේෂ අවසරයකින් ඇක්ටිව් කරලා දෙන්න පුළුවන් මේ මාසේ. ඒ හැර ස්කිප් කර කර ආවොත් ඒකේ වීඩියෝස් ප්ලේ වෙන්නේ නැහැ පුතේ. අන්න එහෙම එකක් තියෙනවා LMS එකේ. එතකොට ඒක ගැනත් අවබෝධයකින් ඉන්න. හරිද? එතකොට ඊට පස්සේ ආයි ඔයගලගේ අලුත් LMS එකක් එනවා පුතේ. අලුත් LMS එක learning management system එක. මේක ඩෙවලොප් කරන ගමන් තාම තියෙන මොකද ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. ඒකේ දැන් LMS එකේ තියෙන ඒවට අමතරව ඒ වගේ තව 3 ගුණයක් විතර ඊට වැඩි සමහර වෙලාවට විශේෂයෙන් ඒකේ ඔයගලගේ ටයිම් මැනේජ්මන්ට් එක කරන්න පුළුවන්. දවසේ වෙනම ඇනලයිස් කරනවා. කොච්චර වෙලාවක් පාඩම් කරාද? කොච්චර වෙලාවක් ඉස්කෝලේ හිටියාද? ක්ලාස් ගියාද? හරිද? කොච්චර ස්පෝර්ට්ස් කරාද? හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ පාඩම් කරපු මොකක් හරි එකක් සිස්ටම් එකට එන්ටර් කරන්න පුළුවන්. ඊට පස්සේ එයා සැරින් සැරේට ඔයගලන්ට නොටිෆිකේෂන් එවනවා. අද මේක මතක් කරන්න තියෙනවා. අද මේක තියෙනවා. අද මේක මතක් කරන්න තියෙනවා කියලා එයා මතක් කරනවා. ඉතින් ඕගොල්ලෝ data එන්ටර් කරන්න ඕනේ. නැතුව ඒක ඔටෝ ගන්න විදියක් නැහැ. එන්න එක මම කියලා දෙන්නම් ආවට පස්සේ ඊට පස්සේ තව ගොඩාක් ඔප්ෂන්ස් ඒකේ තියෙනවා. අපිට ඔන්ලයින් එක්සෑම්ස් කරන්න පුළුවන්. ඒ වෙලාවම රිසල්ට් එනවා. කවුද පළවෙනියා දෙවෙනියා තුන්වෙනියා කියලා. හරි ඉතින් ඒ LMS එක අපි ඒක හදපු ගමන් යනවා. ඒ LMS එක දැනට කිසිම ඉන්ස්ටිටියුට් එකක නැහැ පුතේ ඒ තරම් ඔප්ෂන් තියෙන LMS එකක් කොටින්ම කැම්පස් වලත් නැහැ. කැම්පස් වලත් තියෙනවා LMS ඔය දැන් අපේ දැන් තියෙන එක වගේ. PDF අප්ලෝඩ් කරන්න පුළුවන්, ආයි ගන්න පුළුවන් ඒ වගේ. අර මගේ සයන්ස් LMS එක වගේ ඉස්සර තිබ්බේ. ඒ වගේ තියෙනවා. නමුත් ඔය අලුතෙන් එන්න බලාපොරොත්තු වෙන ගුරු නිවස LMS එක තරම් එකක් ලංකාවේ කොහෙවත් නැහැ. ඒක ආපුවම බලන්න ඕගොල්ලෝ. හරි එතකොට ඒකට සපෝට් එක ඕනේ පුතේ. මොකද අපිට මුලින්ම යන්න වෙන්නේ ටෙස්ට් රන් එකක්. ඇයි ඒක ඩෙවලොප්මන්ට් ඔයගොල්ලෝ දැම්මට පස්සේ තමයි ඉෂුස් එන්නේ. නිසා ගොඩක් වෙලාවට ඒක ආවට පස්සේ අපි පරණ LMS එකක් පාවිච්චි කරනවා, අලුත් එකක් පාවිච්චි කරනවා, වෙබ්සයිට් දෙකක්. පරණ එකේ ටීචර්ස්ලා ලින්ක් එක දානවා, අලුත් එකෙත් දානවා. එතකොට බැරි වෙලා හරි අලුත් එක වැඩ කරේ නැත්නම් ටක් ගාලා පරණ එකෙන් ලොග් වෙන්න වෙනවා. එහෙම මාස දෙකක් විතර දුවන්න වෙනවා ටෙස්ට් රන් එකක්. ඒතර ඕගොල්ලන්ගේ සපෝට් එක ඕනේ. අර පොඩි ළමයිගෙන් එක ගන්න වෙයි. ඕගොල්ලන්ගේ පුළුවන් සාමාන්‍ය දැනුම් තේරුම් තියෙනවානේ. එතකොට මොකද්ද? ඒක ලොග් වෙද්දි මොකක් හරි ඉෂුව එකක් ආවොත් ටක් ගාලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. ඒ නම්බර් එකක් දෙනවා. ඒකට යවන්න ඕනේ. හරිද? ඊට පස්සේ එයා ඔයගොල්ලොත් එක්ක කතා කරයි. කතා කරලා මොකද්ද මෙහෙම කරලා බලන්න, මෙහෙම කරලා බලන්න කියලා කියයි. ඒතර පොඩි සපෝට් එකක් දෙන්න. එය අලුත් LMS එකේ තියෙන බග්ස් ටික හදාගන්න. තව ඉස්සරහට ආපුවම කියන්න. ඒකත් එනවා. ඒකත් ඔළුවේ තියාගෙන වැඩ කරන්න. ඊට පස්සේ ආපහු lesson explanation videos, practical videos පටන් ගන්න ඕනේ. හරිද? grade 9 එකේ බලන්න පුතේ practical list එකේ practical 10යි තියෙන්නේ. අඩුයි. ඒක එක practical එකක් තිබ්බ. What's the first practical in first unit? රසවත් පරීක්ෂණයක් මොකක්ද? yogurt test. යෝගට් හදන එක. ඇයි ඒක රසවත් කියන්නේ පුතේ? ඔය පරීක්ෂණය කරාට පස්සේ කත හැකි. කාලා ඊට පහුවෙනිදා ටොයිලට් එකේ පදිංචි වෙලා ඉන්න පුළුවන්. ඒක තව රසවත්. හරි. හොඳයි. එහෙම වෙනවා හරිද? කුමාරී ඒක විතරයි තාම අපිට හම්බුනේ එක්ස්පෙරිමන්ට් එකකට. මේකෙත් නෑ. මේකේ සමහර එක්ස්පෙරිමන්ට් තියෙනවා. ඒවා ඉතින් ගෙදර කරන්න බෑ පුතේ. ලෙන්සස් ඕනේ. ඉස්කෝලේ සමහරට කරන්නේ නෑ. වැඩි අහන්නෙත් නෑ. අර මේ පාඩමේ තිබ්බ කලින් ඒ හැර ප්‍රධාන ඒවා 10ක් වගේ තියෙන. ඒකට මතකයට ගිය අවුරුද්දේ කට්ටිය lesson explanations ගොඩ ගහ ගන්න නැතුව කරමු ඈ. දැන් පළවෙනි පාඩම දෙවෙනි පාඩමනේ. දැන් එනම් පළවෙනි පාඩමේ කරන්න පුළුවන්. ඒකත් මම කියන්නම් කොහොමද මොනවටද අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ ඔක්කොම එන සතිවල කියනවා. පොත ගැනත් කියන. ඒ ගැනත් අවධානයෙන් ඉන්න අර අලුතෙන් LMS එකේ වුණ අප්ඩේට් ගැන තමයි මම කිව්වේ. හරි. right. then පුතේ eye infections බලමු. මේ තියෙන පුතේ infected eye. this is healthy eye. හැබැයි තව ටිකකින් මේකටත් ඕක හැදෙනවා අනිවාර්යයෙන්. එක හැකට හැදුණා කියන්නේ පුතේ බේරෙන්න අමාරුයි. ඇයි? ඔය මේකේ තියෙන වෛරස් එක මේකට ගිය ගමන් හැදෙනවා. ඉතින් සාමාන්‍යයෙන් නිදාගත්ත ගමන් ඉතින් එකම කොට්ටේ නිදාගන්නේ ආයි ගෑවෙනවා. සාමාන්‍ය එක හැකට හැදුණොත් අනිකට ඉතින් හැදෙන වටක් ගන්න. හරි. බලන්න. එතකොට මම නම් අනිත් පැත්තට මට ඇහැට සැර වැදුනත් සෑම මගේ ඇහැ ඔක්කොම පිච්චෙනවා. ඔව්. හරි. බලන්න පුතේ මෙහෙම ලියන්න. බලන් ඉන්න බෑ. Okay, මෙහෙම ලියන්න පුතේ. This is caused by a virus. This is caused after the topic eye disease. හරිද රිසින්දු? එහෙම පුතේ. This is caused by a virus. This is caused by a virus. කො වීඩියෝ ඔෆ් කරගත්ත කට්ටිය ඔන් කරන්න. right. ඊට පස්සේ මෙහෙම ලියන්න. යා බලන්න බෑ. හැබැයි හඳ පස්ස ඉස්සරහා හැරෙනවානේ. එහෙම පුතේ.
මට ඩිරෙක්ට්ලි ස්ක්‍රීන් එකට දාන්න බෑ. ඒකයි. මේ ලියන්න. reddening of eye, reddening of eye, reddening of eye and secretion of tears and secretion of tears are the symptoms. Secretion of tears are the symptoms. Secretion of tears are the symptoms. ඒ වුණාට සර් පීනස වලත් සර් ඔය වගේම රෝග ලක්ෂණනේ තියෙන්නේ. පීනස වලත් තියෙනවානේ. පීනස හැදුනම ඒන්නේ නම් පුතේ S2 මේවා වෙන්නේ කිඹුන් ඇල්ල ඒ කිඹුන් ඇල්ල මහන්සි රැස් රතු වෙන්නේ. කිඹුන් හච්චොස් ගහලා ඔව් හරි අඳුළු පහිනවා එන්නේ ඒ වෙලාවට. ඒ හින්දා පුතේ ඒ අරකේ ප්‍රතිඵලයක් විදිහට මේක කෙලින්ම ඉෂුව එක එන්නේ ඇහැටමයි. right. ඊට පස්සේ ලියන්න පුතේ ආයි පොයින්ට් එකක් දාලා හරිද ලියමු පුතේ විහංගි පීනසේද නේ ටිකක් Sir, ලේන්සුවත් තියාගෙන ඉන්නේ. ඉන්නේ ඒකනේ ඔව් ජනී නිදාගන්නෙත් ඉන්ස්ටිටියුට් එකේද? නෑ පුතේ නෑ ගෙදර යනවා ආයෙ නෝ උදේට එමෙද නෝ Sir, ඉතර ළඟද? ළඟ තියෙන්නේ පුතේ ළඟ තියෙන්නේ ගොඩක් වෙලා යන්නේ හරිද සහන් ලියුවද ලියමු මේව ලියන්න the disease spreads through insects. The disease spread through insects and by contact. ගෑවෙන්න පුළුවන්. The disease spreads through insects and by contact. සමහර විට ඇස් කහන්න එපා කියන්නේ අත හොදන්න නැතුවනේ නහය කටවත් අල්ලන්න පුරුදු වෙන්න එපා. එපා. ඉතින් එහෙම කහනවා නම් ටක් ගාලා සැනිටයිසර් බෝතලයක් හරි තියලා පොඩ්ඩක් අතේ ගාලා මේවා කරලා වේරුණාට පස්සේ මේවා කන්නේ ඉතින් සැනිටයිසර් හැට යන්නත් හොඳ නැහැ. නැතුව ටක් ගාලා අත හොදන්න. ඉතින් ඕක නැත්නම් සමහර අය මෙහෙම. නැත්නම් මෙන්න මේ වගේ දැන් කහන්න ඕන නම් මෙන්න මේ වගේ තැනකින් කහන්න පුතේ. මේ වගේ තැන් සාමාන්‍යයෙන් කොහෙවත් ගෑවෙනව අඩුයිනේ. ගෑවෙනවා. නමුත් අපි අල්ලන්නේ මෙහෙන්නේ මේ පැත්තෙන්. ඒ ඉතින් පොඩ්ඩක් ඇහෙනවා නම් මෙහෙම පොඩ්ඩක් වැඩි යූස් කරන්න නැති තැනකින් චුට්ටක් ලාවට කහන්න. සමහර අය එහෙම නෙමෙයි ඩෙස් බංකු අල්ලලා මෙහෙම හොඳට කහනවා. ඉතින් අසනීපයි. නහය අල්ලනවා. අත අල්ලනවා. එපා ඉතින් සබන් කෑල්ලක් ඉස්කෝලේ අරන් ගියත් කමක් නැහැ. අර පිරිසිදුකම තියාගන්න පුතේ. මොකද ඒක කරන එක කම්මැලිකමට නොකර හිටියා වගේ නෙමෙයි ලෙඩක් හැදුනට පස්සේ ඔක්කොම පාළු වෙනවා. පාළු නෙමෙයි පාඩු වෙනවා. ඉස්කෝලෙත් නැහැ, පන්තිත් නැහැ, ඇඟටත් අමාරුයි, නිින්ද යන්නෙත් නැහැ. වඩා හොඳ අර වගේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරන එක. හරි. එතන පුතේ spread through insect පුතේ කවුද? හොඳුරුවා. හරි ඉන්නේ පුතේ හිටපු ගමන් ඇහැ ගාව කැලකෙන්නේ හරි. දැන් අඩුයි ඒගොල්ලෝ හැබැයි. ඉන්නවා හිටපු ගමන්. අන්න ඒගොල්ලෝ ඇවිල්ලා ඇහි වහනවනේ. එතකොට ඉතින් දෙන්න පුළුවන්. ඩිසීස් කෙනකින් තව කෙනෙක්ට ආව. හරි. ලියන්න පුතේ මෙහෙම. ඊළඟ පොයින්ට් එක. This condition is known as sore eyes. අන්න එක තමයි ඇස් ලෙඩ කියන්නේ. This condition is known as sore eyes. Sore eyes. හරිද යාදෙව් ලිව්වද? ලිව්වනේ හරි. Okay, sir. So okay right sore eyes. ඊපස්සේ මේකට බේත් තියෙනවා පුතේ. හරිද? එනිසා ලියන්න. It can be cured by medical treatments. It can be cured by medical treatments. Stavish ලියමු පුතේ. It can be cured by medical treatments. Right. Stavish no. හරිද ලිෂා? Okay. Right. Kiruni අයිනේ. Right. තනුලි ඔක්කොමලා ඉන්නවා දැන් ඔක්කොමලගේ නම් කිව්වේ නැති වුණාට පේනවා පුතේ හරි. ඒකට පේනවා. හරිද සනුලි? හරි. Can I turn back?
because my eye can be so one time. I can see you. Okay. Right. හරිනේ ඔනායා. ඔනායා Christine and Ross, no? Nice. Okay. Right. හරි බලන්න පුතේ. Okay. එතකොට I දැන් සමහර අයගේ එන සතියේ නැත්නම් ලබන සතියේ first term තියෙනවා පුතේ. හරිද? දැන් මේ second lesson එකනේ. third lesson එකෙත් දවස් 3ක විතර වැඩක් තියෙනවා. දෙකක විතර වැඩක්. fourth lesson එකයි fifth lesson එකයි නම් දවසින් ඉවර වෙන පාඩම්. ඒ කියන්නේ දවස් දෙකක් යනවා ඒකටත්. එතකොට පුතේ බලන්න දැන් ඕනවට වඩා වේගය වැඩි කරන්නත් බෑ. ඕවරෝල් අපි පාඩම් දෙකක් විශේෂයෙන් ඔය grade 9 එකේ ඒ කියන්නේ පාඩම් වල පුතේ පොඩි අසමබර ගතියක් තියෙනවා. පළවෙනි පාඩම ගොඩාක් වෙලා යන පාඩම. දෙවෙනි පාඩම ටිකක් මධ්‍යස්ථයි. තුන ඊට වඩා ටිකක් අඩුයි. හතර පහ ගොඩක්ම අඩුයි. පහ නම් දවසින් ඉවරයි. හරි. එතකොට දැන් මෙහෙම ඔයගොල්ලන්ගේ third term තියෙන අය පුතේ බලන්න මට තියෙනවා නම් මැසේජ් එකක් හරි දාන්න. ඊටු පාඩම් දෙකේ මම රෙකෝඩින් එක එවන්න. ඒ third term තියෙන අයට හරි රෙකෝඩින් එක එවන්නම්. ගිය අවුරුද්දේ කරපු එක. ඒක හරි බලන්න පුතේ. ඉස්කෝලේත් මොන හරි දෙයක් කරලා ඇතිනේ. දැන් මමත් ටිකක් අනවශ්‍ය වේගෙන් ගියොත් අපේ මෙහෙමයි. ඒක ඩිපෙන්ඩ් වෙනවා පුතේ. දැන් සමහර සිංහල මීඩියම් ක්ලාස් එකේ මීට වඩා දවස් දෙකක් ඉස්සරහින් ඉන්නේ. ඔයගොල්ලෝ ටිකක් පිටිපස්සේ. ඒ සමහර ක්ලාස් වල සිංහල මීඩියම් එකේ ඉස්සරහින් දැන් grade 7 සිලබස් එක 6 සිලබස් එක තව හෙට ආයෙත් ඉවර වෙනවා. ඒක ඩිපෙන්ඩ් 11 සිලබස් එක 11 වැඩි වෙනකොට අඩු වෙනව නෙමෙයි පුතේ. 11 එකත් තව ටික දවසකින් ඉවරයි. අර ඒක ඩිපෙන්ඩ් වෙනවා ක්ලාස් එකේ යන ස්පීඩ් එක අනුව. හරි. එතකොට අර ඕනකට වඩා වැඩි කරන්න බෑ. දැන් හරියටම අපිට March 15 ඉවර කරන්න පුළුවන් December පටන් ගන්න. අපි try කරා පුතේ ජනවාරි අපි කිව්වා කොහොම හරි March වෙද්දි ඉවර කරනවා. March 20 වෙද්දි. දැන් අපිට තව සති දෙකක් වගේ අහුවෙන්න. අදයි ලබන සතියයි. එතන පුතේ කරන්න පුළුවන් උපරිම කරලා තියෙන ඕවරෝල්. මොකද ගොඩාක්ම අරමුම කරන්න බෑ. මොකද සමහර ස්කෝල වල ටීචර්ස්ලා part time ස්කෝලෙන් පස්සේ වැඩ කරන්නේ NASA එකේ දකුවේද හරිද? ඔව්. ඇයි ඒ රොකට්මයි යවන්නේ. සමහර පාඩම් ගෙන් පුතේ එක දවසින් ඉවරයි. හරි. ඒකයි මගේ part time NASA එකේ දකුවේ වැඩ කරන්නේ කියලා හරිද? එහෙම කරන්න බෑ පුතේ. එතකොට ඔයගන්ට ස්කෝලෙන් සපෝට් එකකුත් නැහැ, ක්ලාස් එකේ සපෝට් එකකුත් නැහැ, නමට ඉවරයි. එහෙම වැඩක් නැහැ. ඒ නිසා අර ඕකේ පුතේ අර තියෙන්නේ මෙන්න මෙහෙම එකක්. සාමාන්‍යයෙන් ඔය සිලබස් එකේ කන්ටෙන්ට් එක කවර් කරන්න ක්ලාසස් වල කරන ඔප්ෂන් එක තමයි අපි ඩිසෙම්බර් තමයි ක්ලාස් පටන් ගන්න. සාමාන්‍ය ඉස්සර කොරෝනා එන්න කලින් ඉස්කෝලේ ජනවාරි පටන් ගන්නවා අපි පටන් ගන්නේ ඩිසෙම්බර් වල. හැබැයි මේ අවුරුද්දේ ඒ වැඩේ කරන්න බැරි වුණානේ. අපි try කරනවා අපි කොහොම හරි හැබැයි මොකක් කරාද? ගිය අවුරුද්දේ වගේ මාර්තු වෙනකල් හිටියේ නෑ පුතේ. මොනවාක මාර්තු නැත්තම් පෙබරවාරි වෙනකල් හිටියේ නෑ. ජනවාරි වලම පටන් ගත්තා කොහොම හරි. ඒ පළවෙනි ස්ටෙප් එක. අර පිටිපස්සට ගියේ එක අල්ලන එක තාම ස්කෝලේ බැරි වෙලා තියෙනවා. හරි අපි පිටිපස්සට ගියා මොකද ගොඩාක් ස්කෝල වල මොකක් කරාද? අපි පිටිපස්සට ගියේ නෑ ගිය අවුරුද්දේ මතක ඇතිනේ පරණ අයට. ගිය අවුරුද්දේ ඔයගොල්ලෝ 8 නේද? ඔව්. එතකොට 7 වසරත් කරා 8 වසරත් කරා මාර්තු වෙනකල් දෙකට බෙදලා. ඒකෙන් තමයි ওই දෙසැම්බර් වෙනකල් කරගන්න බැරි වුනේ. ඊට පස්සේ මේ අවුරුද්දේ කලේ දෙසැම්බර් වල සම්පූර්ණයෙන් ඉවර කරලා ජනවාරි වල grade 9 පටන් ගත්තා. ඒ නිසා මේ ඕවරෝල් ගොඩක් ඉවරයි. දැන් ඊළඟ අවුරුද්දේ කරන්නේ පුතේ grade 10 පටන් ගන්න ඊළඟ අවුරුද්දේ මේ අවුරුද්දේ දෙසැම්බර් වල. දෙසැම්බර් වල grade 10 පටන් ගන්න ඒක තමයි හරිම ස්පීඩ් එක. එතකොට තමයි අර ක්ලාස් කරන ටීචර්ස්ලාට හරිම ටයිම් ඩියුරේෂන් එක හම්බ වෙන්නේ. හරිම වෙලාවට කරලා ඒක තමයි පැටර්න් එක පුතේ. දැන් මේ අවුරුද්දේ මාසෙක ලේට් එක තමයි තියෙන්නේ. මාසෙක පරක්කුව ඒක අල්ලගන්න පුළුවන් අපි කරගෙන යන්න ඉවසීමෙන් කරගෙන යන්න පුතේ. කාට හරි ඉස්කෝලේ කියා දීපු එක මෙලෝ දෙයක් තේරෙන්නේ නැත්නම් මට මැසේජ් එකක් දාන්න සර් මෙම third term එක තියෙනවා මට fourth lesson එක දැන් තුන්වෙනි එක පටන් ගන්නවා fourth lesson එකේ fifth lesson එකේ වීඩියෝ එකේ වන්න පුළුවන්ද කියලා එවන්න. ඒක බලලා ප්‍රැක්ටිස් කරලා යන්න. හරි. right. අපේ ඉස්කෝලේ නම් දැනට ෆස්ට් ලෙසන් එක ඉවරයි. ඔව්. තමයි normal speed එකේ යන ඉස්කෝල ඉෂුව එකක් නෑ. සමහර ඉස්කෝල ඉවරයි පුතේ. අපේ පාඩම් 5යි තියෙන්නේ. ඈ? අපි පළවෙනි පාඩම් කරලා දෙවෙනි පාඩම් පටන් ගත්තා. පටන් ගත්ත. සමහර ඉස්කෝල මුකුත් කරලා නෑ. මොනවද කරන්නේ? sport meet. sport meet. That's exactly correct, sir. right. The same to our school. right. ඒක වෙලා තමයි පස්සේ රොකට් අයිනේ පටන් ගන්න පුතේ ඊට පස්සේ හරි. ඔව්. සර් අපේ මැක්ස් නම් ඉස්කෝලේ දැන් රොකට් එකේ අන්තිම හදට ගොඩ වහින්න යන්නේ. එහෙම පුතේ කිවිනි පාඩම දෙන්නේ. සර් මැක්ස් වල පළවෙනි පොත ඉවර කරා. ඉවර කරා. හොඳයි නේ පුතේ. හොඳට තේරෙනවා නේ? හරි. හොඳටම තේරෙනවා නේ? good right.
දැන් සමහර ස්කෝල් ඉන්නවා එහෙම තේරෙන්නත් උගන්වනවා පුතේ අවුලක් නැහැ. බස් ඒක ඉතින් සබ්ජෙක්ට් වයිස් වෙනස් වෙනවා. කමන්නේ පොඩි හරි දායකත්වයක් තියෙනවානේ. සමහර ස්කෝල් වල තියෙනවා මොකද ළමයින්ට ක්ලාස් යන්න ඕනේ නැති තරමටම උගන්වනවා. එහෙම හැම සබ්ජෙක්ට් එකෙම හිටියනම් ගොඩ ඉතින් ක්ලාස් යන්න ඕනේ නැහැ අතට. හරි. right. ඊට පස්සේ බලන්න පුතේ දැන් මේක පොඩ්ඩක් අපි ලියමු. ඊට ටික ඔයගොල්ලෝ ගෙදර ලියමු. මෙහෙම ලියන්න පුතේ. black pen එකෙන් sub topic එකක්. Precautionary measures should be followed to prevent precautionary measures should be followed to කවුරුත් ලියුවෙන්නේ නැහැ පුතේ 8 වෙනකල් ඉන්න ඕනේ බලන්න කවුද ලියුනේ කියලා කවුරුත් ලියු වෙලා දැනට නන්නේ දැන් කිව්වේ ඇයි ඕ 7:00 7:40 වෙච්ච එක අඩු වෙන ආය අඩු වෙන්නේ නැහැ හරි ඕකේ පුතේ ඕකේ ශමා what made නිසා අපි දැනට පුතේ පැත්තේ එකමාරක් විතර ලිව්වානේ ශහ්මා ඕකේ ඇයි පුතේ පුතා එන්නේ පැයි අර කට්ටියක් ආව කලින් ආ පුතේ 6ට ඇවිල්ලා ෆාස්ටිං අරින්න ආයි ගියා ඔය 6ට හිටියේ නැද්ද 6ට හිටියද ඔව් සර්. 6 හිටියානේ හරි එතන පුතේ මොකද්ද පුතේ අන්තිම ලියා තියෙන්නේ සර් මං ලිව්වා ලිව්වා? සර්ටිෆිකේට් ටික. එහෙනම් හරිනේ හරි මම දැන් දැක්කේ ටක් කරන මයික් ඔන් කරලා කියන්න පුතේ මැසේජස් උටක් බලන්න පරක්කු වෙනවා හරි ෆාස්ටිං ඉන්න අය එම ක්ලාස් කට් කරගන්න එපා හොඳයි ඔයගොල්ලෝ වැඩ කරනවා කොහොම හරි ඒ වෙලාවට පොඩි බ්‍රේක් එකක් අරන් ආයෙ එන්න වීඩියෝ එකෙන් කවර් කරන්න හරි right එතකොට precautionary measures should be followed to prevent health problems and possible defects of the eye health problems and possible defects of the eye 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 හරි මුකුල් ලියන්න එපා පුතේ බලන් ඉන්න අහගෙන ඉන්න හරිද සිත්නි okay විහස් හයිනේ right Yes, sir. බලන්න protect your eyes from harmful light rays සමහර අය ඉන්නවා laser torch මොකද වෙන්නේ මේව අල්ලනවා හැට හරි හොඳ නෑ හරි ඊට පස්සේ නිකන් අර high powerful et මොනවද පුතේ අර torch එහෙම අල්ලනවා එහෙම හොඳ නෑ do not look the sun directly at solar eclipse and necessary safety measures or safety method should be used to look at the sun in such situations කොහොමද කොහොම කෙලින් බලන්න හොඳ නෑ හැදි මේ ඉර දිහා හරි ඇහැ පිච්චෙනවා right ඊට පස්සේ ඔය solar eclipse වලදී හොඳ නෑ පුතේ because during the solar eclipse it emitting harmful rays right than the normal day right නිසා අර වෙනම තියෙනවා glasses බලන්න නැත්නම් අර වතුර බේසමකට පුරවලා ඒ වතුර බේසමෙන් reflection එක බලන්න ඕනේ තමයි කරන්න වෙන හොඳ නෑ right ඊට පස්සේ be sure to wear safety glasses when do welding හරි glasses දාගන්න. welding කරනකොට glasses දාගන්න ඕනේ දාගන්නවා ඉතින් welding කරන එක්කෙනා ඔයගොල්ලෝ welding කරන්නේ නැහැ අවුල තියෙන්නේ මොකක්ද ඕගොල්ලෝ ගිහිල්ලා එතනට වෙලා කටත් අරගෙන බලන් ඉන්නවා ශාමල් වෙඩි කියලා හරිද ඒකනේ හැටි හරි ඊට පස්සේ කියනවා ආයි මුකුත් පේන්නේ නැහැ නේ මේ හැමතැනම බැලුවාම තරු වගේ පේනවා කියලා හරි එහෙම හොඳ නේ හරි එයාට අවුලක් වෙන්නේ එයා බලන් ඉන්නේ ඕගොල්ලෝ ගිහිල්ලා කටත් අරගෙන බලන් ඉන්නවා මේක දිහා බලන් ඉන්න එපා හොඳ නෑ මේක එළිය වැඩි ඊට පස්සේ do not use eye drops or any other liquids in the eye without medical advice ඔව් දැන් ඔය ඇහැ කන වගේ ඒ දෙක තමයි mainly හරිද ගොඩාක් sensitive දැන් තුවාලයක් වුණා ගෙදරට බේත් දාගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ හරි අනික පුතේ කකුලක් කැඩුනා ડોක්ටර්ස්ලා හදනවා කකුල කැඩුන්නේ නැහැ වගේ හැබැයි ඇහැ අමාරුයි කනත් අමාරුයි we call them
very sensitive organs. නිසා හිතුණු අත් බෙහෙත් කරන්න හොඳ නෑ පුතේ. එන්න. ඒ ડોක්ටර් කෙනෙක්ම හම්බ වෙන්න ඕනේ. අනික ඒවට වෙනම ඉන්නවා කවුද? ස්පෙෂලිස්ට් ડોක්ටර්ස්, eye surgeons නැත්නම් ENT කියලා කියනවානේ. ear nose tongue. උගුර කන නාසය. ඒ තුන ගැනමයි යා ඉගෙනගෙන තියෙන්නේ. ඒකට ඒ වගේ කෙනෙක් ගාවට යන්න ඕනේ. කන නම් ඇහැ නම් මේ තියෙන ටික තමයි. හරි. අපි තාම කනට ගියේ නෑ නේ පුතේ. කන කරන්න ඕනේ නේ. මේකනේ. මට කන අමතක වුණානේ යාර. අද කන කරලා ඉවර කරමු ටක් ගාලා. හරි බලන්න. ඊට පස්සේ බලන්න. So right. Do not use someone else spectacles. අන්න ඕගොල්ලන්ට කියන්නේ. හරි do not use someone else spectacles. සමහර කන්නඩි දාන්න. පාජයනේ පාගෙන ඒකනේ. මොකද නෙළුනේ hina වෙන්නේ? හරි. හරි. ඒ වෙන අයගේ දාන කන්නඩි අනේ පොඩ්ඩක් දෙන්නකෝ මම පොඩ්ඩක් දාලා බලන්නම් ලස්සනද කියලා බලලා මොකද වෙන්නේ පුතේ හරිද? ඔව් ඒ දවසම මේ දාගෙන ඉන්නවා. හරිද? ඒ දවසම දාගෙන ඉන්නවා කන්නඩිය. කන්නඩිය අයිතිකාරයා ඕ මෙහෙම අතපත ගගා ඉන්න උට මුකුත් හොයාගන්න බැරුව හරිද? ඒ හොඳට පේන එකක් කන්නඩිය අරගෙන. එහෙම කරන්න එපා පුතේ වෙයි. එතකොට සන්ග්ලාසස් දාන්නේ ඈ? Sunglasses දාන්නේ. කියනවා. සන්ග්ලාස් ටිකත් මම කියන්නම්. හරිද? දැන් නිකන් ග්ලාස් දාන්න එපා. මොකද ඒකේ තියෙන්නේ curved lens, not a plano lens පුතේ. plain not a plain lens. නෑ ඔයගොල්ලෝ ලස්සනට දාන්න ඕනේ නම් පුළුවන් කන්නඩි හදව ගන්න මුකුත් නැතුව නිකන් ප්ලාස්ටික් කෑල්ලක් විතරයි තියෙන්නේ. එහෙම කමක් නැහැ. UV filters දාලා තියෙන්නේ ඔයගොල්ලෝ. UV filter lens එකක් දාගන්න පුළුවන්. ඒක normal healthy eye එකට දාන එක. අරක දාන්නේ පුතේ long sight හරි short sight හරි තියෙනවා. එහෙම දාන්න නැති කෙනෙක් දැම්මාම ඇහැ ඒ spectacle එක අනුවට හැසිරෙනවා. ඒකට හොඳට හිටපු කෙනාට ඇත්තටම කන්නඩි දාන්න. හරි. ඊට පස්සේ when using sunglasses follow medical advices. Why we are wearing sunlight putte, not sunlight, sunglasses to protect from the sunlight, no? Because it also emitting harmful lights, and in the daytime the light intensity is very high, especially in these days. So we can wear sunglasses to protect our eye from the light, right? High intensity light putte. මොකද මම දැකලා තියෙනවා සමහර වෙලාවට සමහර කට්ටිය රෑටත් ඉන්නවානේ සන්ග්ලාස් දාගෙන. ආ ටීවී එකෙත් ඉන්නේ පුතේ හරි. හරි. ෂෝට්ස් වල ඉන්නවා සින්දු කියනවා සන්ග්ලාස් දාගෙන. ඒ පුතේ මූන් ලයිට් නෑ. මූන් ග්ලාස් නේ. මූන් ග්ලාස් සන්ග්ලාස් නෙමෙයි. ඒ ස්ටයිල් එකට දාලා පුතේ. කොහොම දාගෙන ඉන්නවද දන්නේ නෑනේ. බලන්න ඔයගොල්ලෝ ඔන්න රෑට සන්ග්ලාස් එකක් දාලා මෙලෝඩියක් පේන්නේ නෑනේ. දවල්ට දැම්මත් එළිය අඩු වෙනවා. එහෙම දාන්න එපා හරිද? දැන් මේ කියන්නේ මොකද්ද? When using sunglasses follow medical advices. ඒකට පුතේ medical advices එකක් ඕනේ. Now when we wearing spectacles we need the prescription of a eye doctor or eye surgeon, right? So what are the correct measurement of the lens and all the things, otherwise they are not issuing the spectacles. But that should be happen into the sunglasses also. First you have to check the eye and check what is the most suitable sunglass for you. හැබැයි ඔයගොල්ලෝ මොකද දෙන්නේ පුතේ? You buy the sunglasses from the payment market. payment එකෙන් ගන්න ගොඩක් අය. නැත්තම් beach එකයිනේ තියෙනවා. රුපියල් 300යි 500යි එහෙම අරගෙන දාගෙන ශාරුක් ખાන් වගේ ඉන්නවා එහෙම. හරි. මේව ගන්නවා selfie මේව ගන්න පුතේ කමන්නේ. හැබැයි මොකද්ද? ඔව් අර ඒ වගේ ඒවා දාන්න එපා. දැන් අපි සාමාන්‍යයෙන් sunglass එකක් දාන්නේ ඇහැ ආරක්ෂා කරගන්නනේ. හැබැයි ඔයගොල්ලෝ ඒ කරන වැඩෙන් තියෙන ඇහත් නැති වෙනවා. එසයිම් sunglass වෙන තැනකින් ගත්තා නම් දාන්න එපා. ආවෙ දාන්න මනේ පුතේ. Okay. Right. හොඳයි පුතේ. හරිද? ඔබ අමේ. Okay. කොහොමද ශාරුක් ખાන්? ඔයා පුතා දුමිදු ખાන් නේ පුතේ. Nice. Okay පුතේ. පුතා කොහෙන්ද ගත්තේ sunglass දෙක? පුතේ ආ යා. හොඳට bicycles තියෙනවා පුතේ. හොඳයි. හරිද? Right. Nice. Okay. sunglasses දාන්නේ අර මේ අවුවෙන් protect වෙන්නේ. අවුවෙන් ප්‍රොටෙක්ට් වෙන්න පුතේ. හරිද? හැබැයි හොඳ බ්‍රෑන්ඩඩ් එකක් ගන්න කියලා තමයි කියන්නේ. හරිද? කො රිසිදු පේන්නේ නැහැ. ශාබි, තිනුලි, සස්ත්‍රිකා. හරිද? ඔයාගේ sunglass දෙකක් නෙමෙයිනේ තියෙන්නේ. පුතේ.
short long side නේ අන්න හැරෙනවා ආයෙ හැරෙන්න බෑ කොහොමද හැරෙන්න බෑ හැරෙනවනේ ඔයාගේ අර දැන් පුතා ඉන්න පැත්තට කැමරාව හැරෙනවා බලන්න කැමරාවේ යාළුවානේ ඔයාගේ කැමරාව ඔයාගේ යාළුවා right ඒක හරි කොනිටත් පේන්නේ ඉන්න ඔව් සබිරාවනේ පුතේ හරි කො අලුතෙන් ආපු රේස් හැන් දාගෙන කවුරුන් ලීව් වෙන්න එපා ලෝ හැන් කරන්න එපා පුතේ අතේ දෙනවා රේස් හැන් දාගෙන ඉන්න ඔබන් කවුද දෙන්නෙක් ලීව් වෙලා බලමු කවුද කියලා මිනිග ගිහිල්ලා ආයි ඇවිල්ලා ඕකේ කවුරුත් යා ලීව් වෙන්න එපා ඔනායා ගියාද ඔනායා ලීව් වෙලා ඔනායා ඉන්නවද බලමු ආයේ ඒදි කියලා පැකේජ් එක ඉවරෙලාද දන්නේ බුවාංජ ලීව් වෙලා හරි තිනාරත් ලීව් වුණාද ආයි ආවද තිනාරත් ලීව් වෙලා බලමු පේන්නේ නැහැ කවුරුත් යන්නේ නැහැ හරි ඊට පස්සේ පුතේ should care for personal hygiene ඒ කියන්නේ පිරිසිදුකම ගැන සැලකිලිමත් වෙන්න do not watch television or use computers continuously and follow relevant precautionary measures හරි දැන් අර ටීවී එකක් ළඟ ඉඳන් බලනවද එහෙම ලොකු ඉෂුව එකක් නෑ පුතේ ඔය කියන්නේ box TV ගැන පුතේ ගොඩක්ම ඉස්සර ඔය තිබ්බේ ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ ඔය monitors උත් තිබ්බේ CRT monitors කියලා කියන්නේ හරිද petty monitors දැන් ඒවා එන්නේ නෑ පරණ ගෙවල් වල තියෙනවා අන්න ඒවල නම් it using static electricity and it emitting static charges that definitely harmful to our eyes today but now we are using LED screens that just LED bulb so it is not affecting our eyes today hari නිසා දැන් Sir, LCD? LCD එහෙම තමයි අවුලක් නැහැ LED ත් අවුලක් නැහැ LED කොහොමවත් අවුලක් නැහැ අනික දැන් එන හැම එකේම ඔය UV filters ඒවා ඔක්කොම දාලා එන්නේ පුතේ සාමාන්‍ය බ්‍රෑන්ඩඩ් එකක් තමයි ගොඩක් තියෙන්නේ දැන් ගෙන්නන්න දෙන්නෙත් නැහැ හරි හොඳ නැති ඒවා ඒ නිසා ඉතින් දැන් නම් ඒ කතාව වැඩි වළංගු වෙන්නේ නැහැ පුතේ මොකද දැන් හැම කෙනෙක්ම ඉන්නේ ඩිවයිස් එකක් ඉස්සරහා අර මෙහෙම එකක් තියෙන එක ඇත්ත මෙන්න මේක do not watch television or use computers continuously අඛණ්ඩව පාවිච්චි කරන්න එපා ඩ්‍රයිව් කරනකොටත් මේකම තමයි දාගෙන ඉන්නේ. හරි පුතේ බලන්න. එතකොට මේ මොනවද අර කන්ටිනියස්ලි කියන්නේ පුතේ මෙහෙමයි. දැන් ඕකේ සමහර තර්කත් ගේනවනේ මොනවද Zoom class හොඳ නැහැ ඇස් වලට කියලා. ඒ පුතේ සමහර ඔන්ලයින් ක්ලාස් කරන්න ගිහිල්ලා හරියන්නේ නැති වුනහම කියනවා. හරිද? එහෙම කට්ටිය මම දැකලා තියෙනවා. හරි. එහෙම ඔය දැන් ඒකේ Zoom class එකේ නෙමෙයි මොකක් කිව්වත් ඔය කියන්නේ පුතේ ඔයගොල්ලෝ අර මෙහෙම ස්ක්‍රීන් එකක් දිහා එක විදියට බලන් ඉන්න එක අවස්ථාවයි තියෙන්නේ මොනවද? ඔය මොබයිල් ගේම් ගහන වෙලාව. ඒක සාමාන්‍ය මොබයිල් ගේම් එකක් හරි කම්පියුටර් ගේම් එකක් හරි ගැහුවා නම් කමක් නැහැ. ඇඩික්ට් වෙච්ච කට්ටිය. ඔය දන්නේ සමහර වෙලාවට උදේ 7ට පටන් ගත්තාම ආයි පහුවෙන්දා උදේ 7 වෙනකල් දන්නේ නැහැ. එහා ඉන්න වෙනම ලෝකෙක ඒක තාම කළුවරයි පුතේ. තාම රෑ මිෂන් එකක් තියෙන්නේ. හරිද? කන්න වගේ බලන් ඉන්නවා වෙඩි තියෙන මිෂන් එකක් පැය 3ක් විතර තියෙනවා. පොඩ්ඩේ මෙහෙ වුණොත් වෙඩි වදිනවා. ආයි මුලින් ඉඳන් ගහන්න ඕනේ. ඒ නිසා කන්නෙත් නැහැ මුකුත් නැහැ. ඔහොම කන්න වගේ බලන් ඉන්න. ඒක කාර් ගේම් එකක්. හරිද? 300 විතර යන්නේ. හරි? පොඩ්ඩේ මෙහෙ වෙච්ච ගමන් උඩින් යනවා. එතන මොකද වෙන්නේ? ඔහොම. එතකොට ඉතින් කන්න වගේ බලන් ඉන්න වෙනවා පුතේ. අන්න ඒක හොඳ සර් නෑ පුතේ. මමත් සර් කලින් කියවන කරා කියලා. නෑ පුතේ. සර් කලින් සතියේ කිව්වනේ සර් ඒව කරලා තියෙනවා කියලා. එහෙම ක්ලික් කරලා තියෙනකම් මොනවා පුතේ ගේම් ගහලාද? ඔව් සර්. මං කිව්වේ නෑනේ එහෙම ගේම් ගහුව කතාව. ගේම් ගහලා තියෙනවා පුතේ. ගේම් ගහලා තියෙනවා. කිව්වා. කිව්වේ නෑ කිව්වා ගේම් ගහුවා. ගේම් ගේම් ගහන්න පුතේ ප්‍රශ්නයක් නෑ අර විදියට ගහන්න එපා මොකද උදේ 7 ඉඳන් එහෙම නෑ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ වැඩ කරන්නත් වෙලාවක් තියාගන්න ගේම් ගහනවා නම් ඒකටත් වෙලාවක් තියාගන්න වැඩි නෙමෙයි පැයක් විතර හරිද ඒක ඇත්ත ඊටු ටික ඊට පහුවෙන්ද ගහන්න ඒකත් ඉතින් දෙමාපියෝ දෙන්නේ වැඩ කරොත් තමයි අවස්ථාව දෙන්නේ ගේම් එකක් ගන්න සාමාන්‍යයෙන් ඉතින් ඔයගොල්ලෝ වැඩ කරලා ලකුණුත් තියලා ගේම් එකක් ගහලා බලන්න දෙන්නේ නැද්ද කියලා දෙනවා ඉතින් සමහර අය ඉන්නවා ඉතින් ගේම් කිව්වම අම්මෝ මාර අපරාධයක් කියලා හිතන දෙමාපියෝ ඉන්නවා කරන්න දෙයක් නැහැ පුතේ ආච්චිලා සීයලා ඔළුවට විස බීජ දාලා. ඒක අයින් කරන්න බෑ. හරිද? එහෙම අයින් කරන්න බෑ. එතකොට ගේම් කියන්නේ හොඳ ෆීල්ඩ් එකක්. ඔව් පුතේ.
කියන්න පුතේ ටක් ගාලා. සර් ඈ එකපාරට කැඩි කැඩි යනවා. කැඩි කැඩි එහෙන්නේ බලන්න පුතේ හරියයි. මම ඩක් ඔන් ඔෆ් කරගන්නකෝ කැමරාව එතකොට හරි. එයා විතරයි. හරි. එතකොට දැන් ඒකේ අර අරම හොඳ නෑ පුතේ. ඊට පස්සේ තව එකක් තියෙනවා අර පොත් කියවනකොට මතකනේ. ළඟ වෙනවා අයින් වෙනවා right the quality of the islands is always changing. ඒ කියන්නේ අපි වාහනයක් ඇතුලේ වගේ පොත් කියවනවා නම් අන්න ඒ වගේ දේවල් වලින් හොඳ නෑ. දැන් Zoom class එකේ ඔයගොල්ලෝ එහෙම නෑනේ. මොකද වෙන්නේ? ඈත බලනවා, ආයි පොත බලනවා, මෙයා වෙනවා, වතුර ටිකක් බොනවා. අර මගේ දිහා ඕම බලාගෙන ඉන්නේ නෑනේ. හරි. ඒකතොර ඉෂුව එකක් නෙමෙයි පුතේ. අනික අපිට දැන් ස්ක්‍රීන් එකක් ඉස්සරහා තමයි කොහොමත් කවුරුත් කල් ගෙවන්නේ. සමහර වෙලාවට සමහර ડોක්ටර්ස් ඔය කතාව තියෙනවා පුතේ. හැබැයි එයාත් දවසින් පැය ගාණක් ඉන්නේ මොකක් බලාගෙන? මොනිටරේ බලාගෙන ඉන්නේ කම්පියුටරේ. හරි. එහෙනම් අපිට ලෝයර් කෙනෙක් වුණා, ડોක්ටර් කෙනෙක් වුණා, සයන්ටිස්ට් කෙනෙක් වුණා, ටීචර් කෙනෙක් වුණත් ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්න එක නවත්තන්න බෑ මේ නවීන ලෝකේ. ඒකට එයා පිටිපස්සට යනවා. ඒ නිසා හැම ඩිවයිස් එකකම හදන්න පුතේ දැන් පුළුවන් තරම් මොනවා වෙන්නද? හානිකර තත්වය අඩු කරලා හදන්න පුතේ. හරි. නැත්නම් ඒක විකුණන්න බෑ. හරි. එතකොට ඔන්න පුතේ ඉඩ තියන්න මේ ටික ලියන්න. 1 2 3 4 5 6 7 8 9 10 15ක් විතර තියන්නකෝ. පැති භාගයක් නැත්නම් රූල් 15. Okay. You got what පුතේ? I wrote 2. 2. හරි. කො පේන්නේ ඉන්න හැමෝම. වීඩියෝ ඔන් කරන්න. කොහොමද? now we have is right විභාගයේ ලකුණු දීපු අය පොඩ ඉන්නකෝ මං මෙහෙම ඉන්න අත උස්සන්න එපා ඔමින්ද විභාගේ third term එක දෙසැම්බර් මාසේ ලියපු අයත් ඉන්නවා මෙයා ඊයේ පෙරේදා ලියපු අයත් ඉන්නවා විභාගේ ලියලා තාම ලකුණු හම්බෙච්ච නැති අය රේස් එකෙන් දාන්න බලන්න විභාගේ ලියලා තාම ලකුණු හම්බුනේ නැති අය හොඳ ඉස්කෝලේ වල අය එහෙමද රේස් එකෙන් දාන්න බලන්න විභාගේ ලිව්ව ලකුණු හම්බුන්නේ නැහැ තාම ටික දෙනෙක් ඉන්නවා ඇයි පුතේ දෙන්නේ නැත්තේ ලකුණු ටීචර් දෙනවා කිව්වේ කවද්ද පුතේ විහංගි ඉතින්වත් දෙනවා කිව්වා ටීචර් දෙනවා කිව්වා සර් අපේ ඉස්කෝලේ මේ දවස්වල හවුස් ෆී අන්න ඒක නෙදී පුතේ ටීචර් මැරතන් දුවනවනේ ලකුණු දෙන එක පැත්තකින් තියෙන්නේ හා පුතාට කවද දෙනවා කිව්වේ පුතේ එලීෂා කිව්වේ නැද්ද තාම දවසක් කිව්වේ නෑ සර් අපේ ස්පෝර්ට් මීට් අවදි ස්පෝර්ට් මීට් එක තියෙන්නේ 22 22 ඒත් තව සතියක් බලන් ඉන්න ඔක්කොමලගේ ලකුණු අහන්න නේ අනිත් අයගේවත් අහමු දෙන ඒ ඉතින් ඔක්කොමලා කියනවා නම් හොඳයි එකපාර ලකුණු හරි බලමුකෝ ලබන සතිය වෙද්දිවත් දෙයිද පුතේ ගන්න විදියක් නැද්ද ටීචර්ගේ පේපර්ස් ටික උස්සලවත් බැයිද හොයාගන්න තාම මිස් වට වැඩක් නැහැ බලලා නැහැ නේ හරි මට කරන්න හොඳ නැහැ රයිට් හරි කමන්නේ පුතේ මට ඔක්කොමලා එකපාර අහන්න ඕනේ හරි තා පොඩි කාලයක් දෙමු දැනට පර්සනලි මට පර්සනල් මැසේජ් එකක් දාලා තියෙන සමහර අය දාලා තිබුණේ නැහැ පුතේ ඔය ඔෆිස් නම්බරේ සෝරි අර ස්මාර්ට් සයන්ස් ලෝගෝ එකට තියෙන මගේ නම්බර් එක සර් මට මෙච්චර ලකුණු තියෙනවා ටර්ම් ටෙස්ට් එකට මොනවා හරි විශේෂ දෙයක් තියෙනවා නම් කලින් ටර්ම් එකේ මෙච්චරයි හරි මොනවා හරි ඒකත් එක්ක පොඩි ටෙක්ස්ට් මැසේජ් එකක් දාන්න පුතේ WhatsApp මැසේජ් එකක් දාලා තියන්න පර්සනලි මට ගෲප් එකට නෙමෙයි හරිද රයිට් ඔව් පුතේ සර් අපේ ඉස්කෝලේ මේ ස්පෝර්ට් මීට් එකේ මාත් ප්‍රොස්ට් එකට හිටියොත් විභාගෙ ලකුණු 100ක් ඇඩ් කරනවා එතන පුතේ දැන් සමහරවිට එහෙම වෙලානේ ස්පෝර්ට් මීට් එකට එන්නේ නැහැ ඕගොල්ලෝ. ගෙදර ඉන්න නිසා ඒ වගේ උපක්‍රමයක් පාවිච්චි කරනවා. හොඳයි. තව ටික දවසකින් කයි ස්පෝර්ට් මීට් එකට ආවොත් රුපියල් 5000ක් දෙනවා කියලා. එතකොට හරි. ඒකට අපි වැටෙන්නේ නැහැ හොඳේ. අපි නම් ඒකට වැටෙන්නේ නැහැ. වැටෙන්නේ ඉස්කෝලේ මොකද මම ලකුණු 83ක් තියෙනවා විභාගෙට. හරි. බාන පුතේ. ඔව් පුතේ. ඔයගේ ඉස්කෝලේ මොකද්ද මම DS එකට ගියේ පුතේ. කොළඹ DS එක. පුංචි ඉස්කෝලේ එතකොට දැන් මේ දවස්වල අනික ඉන්නත් බෑනේ පිට්ටනියේ කළු වෙලා යනවානේ. අය බ්ලැක් බෝඩ් එකක් වගේ So we want to picture the South Africa man click like ඔගේ. සර් එක්සලන්ස් ඉන්න අපි නිකන් අර සන් බාස්කින් කරනවා වගේ බීච් එකට ලාගෙන ඉන්න ඕනේ. බීච් එකට වගේ ඉන්නේ නෑ පුතේ හරිද? මේ දවස්වල කියලා බෝනින් එකකුත් දීලා තියෙනවා වෙනදට වඩා මේ අවුරුද්දේ රස්නේ වැඩි කියලා. ඒත් එළිය තියෙනවා. හරි. බාන පුතේ අපි දැන් යන් කනට. කනට යන් පුතේ. right. බලන්න හැමෝම. කන. right. බාන පුතේ. කනේ ලියන්න මෙහෙම.
structure and function of the human ear. Structure and බලන්න ගියේ නෑ පුතේ මැච් බලන්න බැහැ වෙලාවට. right ලියන්න පුතේ. Structure and function of the human eye. Structure and function of the human eye. Yes පුතේ. අනේ ඕල පුතේ ear is කලින්නේ අයි ලියුවේ හරි. අයි ලියපු අයත් ඉන්නවද? හොඳයි. අයි කරන්න බෑ පුතේ එකපාරක් කරා. right okay හයි කපන්න දාගන්න සර්. ear ඒ කියන්නේ හරි ඔයගොල්ලෝ මම මෙසේජ් එකක් දැම්ම පස්සේ පුතේ ඒකට රිප්ලයි එකක් දාන්න මට ඔයගොල්ලන්ගේ කන්ටැක්ට් එක සේව් කරගන්න ඕනේ මේ සමහර අය කන්ටැක්ට් නෑ පුතේ මෙන්න මෙහෙම පන්ති එන අය වෙන මොකුත් දාන්න එපා උදා කියා දාන්නත් එපා 9 කොටස් දෙකක් මගේ නම් අභිමන් විතක්ෂණ. එතන මම ඒකම කොපි කරලා කන්ටැක්ට් එකට ඒක පේස්ට් කරලා සේව් කරගන්නවා. තමන්ගේ ඉනිෂියල්ස් දාන්න එපා 9 කොටස් දෙකක් ගෲප් එකේ දාගෙන යන්න. දැන් නෙමෙයි ක්ලාස් ඉවර වෙලා දැන් දාන්න යන්න එපා. මම ආයි ඉවර වුණාම මතක් කරන්නම් ඈ. දැන් ඔහොම ඉන්නකෝ දැන් වැඩේ කරමු. එතකොට අපි ඒක හරි. දැන් මට කන්ටැක්ට් එක සේව් කරගත්තාම ලේසි මට ටග් ගාලා මැසේජ් එකක් ආවොත් කාගෙන් දාලා කියලා හොයාගත්තා හැකි නැත්නම් නම අහා ඉන්න වෙයි. ඒ සමහර දාලා තියෙන ෆොටෝ බෑ පුතේ හොයාගන්න. ඇයි? තාම අම්මගේ අතේ. තාම DP එක මාරු කරන්න නෑ. කාලෙකින් මට පොඩි කාලෙකින් හොයද්දි තාම මොන්ටිසෝරි අර මෙහෙම බෝතලයක් දාගෙන ඉන්නවා. ඔයගොල්ලෝ ඉන්නව ෆොටෝ එකේ. හරි නැත්නම් අම්මා ඉන්නේ තාත්තා ඉන්නේ. මම දන්නේ නැහැ අම්මට. ෆොටෝ ලේන්ස් එකකුත් ගහගෙන ඉන්නවද? ෆොටෝ ලේන්ස් එකකුත් තියෙනවානේ. මෙහෙම ෆොටෝත් තියෙනවානේ පොඩ්ඩක් මෙහෙම. මෙහෙම ෆොටෝ කෑල්ලකුත් තියෙනවා. හරිද? ඔව් මෙහෙම අඬලා තියෙනවා. ඒ මොකද අඬලා තියෙන්නේ අම්මට යන්න එපා කියලා. මම දාලා යන්න එපා මෙහෙ කියලා. හරි. එහෙම මතක නැද්ද? 2007 තිබ්බා. හරි. හැබැයි මට ලකුණු 83යි විභාගෙට හොඳටම. right බලන්න පුතේ අපි long side short side එකේ අපි ඒ ටිකක් කරා මතකද? එතකොට the part of the eye පුතේ බලන්න. එතකොට eye එකේ පොඩි කැලලක් කරලින් human eye එකේ the parts ඔයගොල්ලෝ බලන්න පුතේ search කරලා බලන්න ඔයගොල්ලෝ Google එකේ. හරි. දැන් වීඩියෝ එකක් බලන්න. වීඩියෝ එකකුත් බලමු පුතේ. වීඩියෝ එකක් බැලුවා නේද අපිනේ? විනාඩි 30ක විතර වීඩියෝ එකක් බලමු. නැත්නම් බලලා නැහැ. ඇත්තද පුතේ? විනාඩි දෙක වීඩියෝ එකක් ගන්නේ අනේ බලන්න. right මෙහෙම බලන්න පුතේ ඔයගොල්ලන් parts උත් එක්ක බලන්න පුළුවන්. human eye 3D කියලා ගහලා බලන්න එක phone එකකිනුත් පුළුවන්. then you can rotate it and observe all the parts. right this is the normal eye, right? And here the other side is the cross section, right? You can see the all the parts of it. අපි යන්නේ අනිත් පැත්ත පුතේ. එතකොට මේකේ parts ටික බලන්න පුළුවන්. So these are the parts. මේ තියෙන eye lens එක. මෙතන තියෙනවා මේ මොනවද පුතේ? iris එක. right? මෙතන fovea. මේ optic nerve එක. the center of blood vessel එක පුතේ. අන්න එහෙම parts ටික බලන්න පුළුවන් ලස්සන. 3D structure එක. හරව බලන්න තියෙනවා. This is the front view and here this is the iris. right මේක iris එකනේ. ඊට පස්සේ මෙහෙම ඔක්කොම බලන්න පුළුවන්. බලලා ඉගෙන ගන්න පුතේ කටපාඩම් කරන දෙයක් නෑ ඒක. right so just බලන්න පුතේ ආයෝ කියලා long side short side මතකද? ඒවත් ඔළුවේ තියෙන්න ඕනේ. long side short side බලන් ඉන්න පුතේ මයික් එක. ඔව් පුතේ. සර් මේ අපි මැරුණාම ඇහැ නරක වෙනවද? ඔව් පුතේ ඉතින් නැත්නම් මලක් වෙනවනේ. හරි. දන් හරිනේ. ඈ දන් දෙන්න පුළුවන්. ඉතින් වැඩක් නෑ නරක වෙන්න කලින් කාට හරි දුන්නාම මොකද වෙන්නේ? හරි. බලන්න. එතකොට පුතේ මේ තියෙන බලන්න. So this is the structure of the eye and biconvex lens we know that, and here that light ray is emitted by the far object. Then what happened? It is focused on the retina. So this is the normal eye. So when observing far object or distant object, this is the ray diagram for that. How to identify that is we observe in far object because the distant object are emerging or emitting parallel light rays, right? Then put a eye defects. Let's check. Myopia, right? Okay. Most common eye defect
නැත්නම් පුතේ ඔයාලා අපි කියනවා right. ඒ කියන්නේ පුතේ ළඟ තියෙන ඒවා පේනවා. මේ short sight. ඈත blur වෙලා දැක්කනේ. ළඟ තිබ්බොත් පේනවා ඈතට ගිය ගමන් blur වෙනවා. So what is the reason පුතේ ළඟ පේනවා? ළඟ අවුලක් නැහැ. So this is the normal thing happen when we observe in close objects. It definitely focus on the yellow spot. But the issue is what put here. When we observe in far object, it emitting parallel light rays, right? And it is focused before the retina, in front of the retina. That's the issue put here. So what are the reasons? Because the curvature of the eye lens is high. It can't decrease the curvature of the eye lens, or it is too long. The diameter of the eye is very long than the normal size. Here, this is the normal size here. The distance of the eyeball is very high. මතක් කරන්නේ ගේ පාර අපි ලිව්වා. Right? So that's the issue පුතේ. ඒක මෙතන තියෙන්න ඕන එක මෙහෙට ගිහිල්ලා. නැත්තම් මේකේ curvature එක වැඩි. අඩු කරගන්න අමාරුයි. අර ciliary muscles වලට ඒක කරන්න බෑ පුතේ. So පුතේ if we can little bit move away the ray diagram, then we can focus it on the retina. So we can use a biconvex lens for that, because we know that by the biconvex lens, how did the minelli? It can diverge the rays. So but when we can diverge the rays, what? Then we can focus the light rays on the correct position like that. So this is the treatment, right? That can අන්නේම ලස්සනට එකේ තියෙනවා. හරි. බෑ. ඊට පස්සේ අනිත් එක පුතේ. ඈත තියෙන ඒවා පේන්නේ නැහැ. කලින් එකම තමයිනේ. blur වෙන. right. බෑන් එක කලින් තිබ්බ එකම තමයි. පේනවද තමයි desktop screen එක? ඇහැක් නරක් වෙන හැටි බලමුකෝ. හැක් නරක් වෙන හැටි පුතේ. ඒ මොකද අසාමාන්‍යව බලන්නකෝ. but මේ තියෙන myopia, hypopia. This is the hypermetropia. short sight, long sight. බලන්න long sight එකේ තියෙන ප්‍රශ්නේ මොකද්ද? This is the near object, right? Close object. What happened? The light rays are focused behind the eyeball. ඇහි බෝලයට පිටිපස්සෙන් හැදෙන්නේ පුතේ. Then what is the reason? It can't increase the curvature of the eye lens. Or the eyeball is short. That's the reason. මෙහෙම issue එකක් තමයි තියෙන්නේ. Then පුතේ, now if we can focus it in front of the or on the retina, what we can do puthe, or little bit we can increase the curvature. Then we can focus it in front of the this area puthe, so that we can use a convex lens. නිසා මෙයක් පොඩ්ඩක් නමලා දෙනවා. එතකොට ගාන්ට point එකට එනවා. එමයි තියෙන්නේ. Right. So that is Can all. you see my camera? Can you see my camera? බලමු. දැන් අපි කනටත් යමු. කනේ පොඩි කෑල්ලයි තියෙන්නේ. කනත් කරාම ඉවරයි. ටයිම් එක තමයි අවුල. කමක් නෑ අපි කරමු. So පුතේ, structure and functions of the human ear, not eye. Let's check the diagram පුතේ. බලන්න. කනේ diagram එක. කොහොම ඉන්න පුතේ? අඳින්න මම දෙන්නම්. දැම්ම නෙමෙයි, හොඳට අහගන්න. ඔළුවට දාගන්න ඕනේ මම මේ කියන දේවල්, නැත්නම් කන තේරෙන එකක් නෑ. ඇහත් කලින් අවුරුදු වල තිබ්බ එකක් නෙමෙයි. දැන් පළවෙනි පාඩම නම් micro organisms කලින් අවුරුදු වල තිබ්බේවා. හැබැයි මේ ඇහැයි කනයි ඉතින් ඔය කන එහෙම අහලම නෑ පුතේ. කාගේ හරි මයික් එකක් ඔන් වෙලා. මයික් එක ඕෆ් කරගන්න පුතේ. right බලන්නකෝ. හරි. කොහමද? right. then පුතේ අපි කන කිව්වහම අපි හිතන්නේ මොකද්ද? This is the ear, only this. No පුතේ. මේ බාන්නේ ඉතින් කට්ටිය ලිව් වෙන්නේ කවුද මට කියන්නේ නැතුව. මේ හරියන්නේ නැහැ මේගොල්ලෝ පන්තියේම ලිව් කරලා දාන්න ඕන. ඔව් මිනුග ගිහිල්ලා. උමේෂ් ගිහිල්ලා. චලෝ. ලිව් වෙන්නේ ක්ලාස් ඉවරන එක මහරි සාධාරණ හේතුවක් තියවනම් මට මැසේජ් එකක් හරි මයික් ඔන් කරලා හරි කියලා යන්න ඕනේ. ඉන්න පොඩ්ඩක්. ඔය යන්නේ වීඩියෝ එක බලනවා පස්සේ බලනවා කියලා හිතලා. ඒ පස්ස කවදාවත් එන්නේ නැති පස්ස. ඔකේ කෙනින් ඉමු හැමෝම කො.
ඇද වෙලා මෙයා වෙලා ඉන්නේ නැතුකෝ කෙලින් අන්න දැන් තමයි හරි කකුල උඩ හරි සමහර අයගේ ඔකේ ඕනේ හරි කකුල් දෙක උඩ ඔළුව බිම ඇද වෙලා ඉන්නෝ පේන්න හරිද හරි එතකේ ඇද වෙලා ඉන්න වෙලාවක ස්ක්‍රීන් එකට දාන්න තියෙන්නේ හරිද ලස්සන බලන්න කියලා දානවා මම කියන්නේ නැතුව හරි බලන්න දැන් මට විතරනේ පේන්නේ මට තමයි එක එක විකාර පෙන්නේ හරි බලන්න එතකොට ඔන්න බලන්න කන දැන් සමහර අය කන කිව්ව ගමන් හිතන් ඉන්නේ මෙච්චරයි කියලා. කොහොමද අලුතෙන් ආපු අය රේස් එකෙන් දාගෙන ඉන්නේ පුතේ ආයි රේස් එකෙන් දාගෙන ඉන්නේ අලුතෙන් ආපු අය හරි. මේ කන තමයි this is one part of the ear but this is not the whole structure of the ear පුතේ. හරි. So this is known as what පුතේ? පිනා. ඉස්කෝලේ පිනාද පුතේ? ඔයාලගේ යාළුවා හරි. එයාටත් තියෙනවා. Okay. පිනා නැත්තම් පිනා කියලාද? ආවද? සර් කියන්නේ පොඩි කාලේ ප්‍රින්සිපල් සර්ට පිනා කියලාද? ඔව් පුතේ ඒ කාලෙත් එහෙම තමයි. පිනා කියලා තමයි කියන්නේ. ඔන්න පිනා එනවා කියලා. Vamos a pinar කිව්වනස්ස කොහොමද බණී හෙන්න කියන්නේ කොහොමද පුතේ? හරි. හෙන්න කියන්නේ නැහැ පුතේ. හරි. හොඳයි. right. තව හොඳ ඒවා කියලා. අපිට ඒක කියන්න වෙන්නේ ස්ත්‍රීලිංග පදේ. මොකද අපිට ඉන්නේ විදුහල්පතිතුමියක්. එතකොට කොහොමද පුතේ කියන්නේ? එතකොට නෑනේ. එතකොට කොහොමද කියන්නේ ගන්නෑ නේ. එතකොට මොකද පුතේ ඒ වගේ ටීචර්ස්ලාට කියන්නේ? පිනීද? පිනියනවා. නෑ මැඩම් කියලා කියන්නේ එතකොට නන්නේ. මැඩම් වෙනවා කියලා කියන්නේ. පින්නි ප්‍රින්සිපල් දිග ඒක ෂෝට් ෆෝම් එකක් පුතේ අගෞරව කරන්නේ නෙමෙයි. ප්‍රින්සිපල් දිග වැඩි. මැඩම් එච්චර අවුලක් නෑනේ. ප්‍රින්සිපල් කියන දිග වැඩි. ප්‍රින්සිපල් කියනකොට එයා ඇවිල්ලා ඉවරයි. දුවන්න එපා පුතේ. මොකද හොර වැඩ කර කර ඉන්නේ හරිද? එයා ටක් ගාලා කියන පිනා වෙනවා දුවමු කියලා හරිද? right. සර් මිසිස් පිනා. Mrs. Pina. Right. Okay. right. Then මේ තියෙන පුතේ මේක සාමාන්‍ය පිනා නැත්තම් කියන්නේ earlobe. earlobe. කම්පෙත්ත. අයි බලමු ඔන්න ඒක දන්න එකක්. First පුතේ we can divide the ear into three main parts. So what in here? Outer ear. බාහිර කන. Middle ear මේ සෙට් එක. මැද කන. Inner ear මේ ටික පුතේ. ඇතුල් කන. Most of the part of the ears is inside the skull. ස්කබල ඇතුලේ තමයි පුතේ කන ගොඩක් ඒවා තියෙන්නේ එළියේ තියෙන්නේ කන් පෙත්ත විතරයි. Let's check what is earlobe පුතේ. මුහුල් ලියන්න එපා බලන්න. First we can categorize this like right outer ear. There are three main parts of the outer ear. Earlobe or pinna, external auditory canal, tympanic membrane. Right, so this is the external හොඳට අහගෙන ඉන්න මේ ඉගෙන ගන්න පළවෙනි වතාව මම කියන්න මොකක් හරි ඉගෙන ගන්න පළවෙනි වතාව තමයි මොලේට දාගත්තොත් ගොඩ හොඳේ නැත්නම් මොලේ අකමැති පරණයක් ආයෙකන් දැන් මේ අලුතෙන් ඉගෙන ගන්න වෙන හොඳට සාවධානයෙන් අහගන්න මම දැම්ම මේක ඉගෙනගෙන පාඩම් කර ගන්නවා කියලා බලන් ඉන්නේ මම කවුරු වීඩියෝ ඔෆ් කරන්නත් එපා so this is the external auditory canal and there is some membrane we call it tympanic membrane අර කම්බරේ කියලා කියන්නේ අන්න ඒක right ඔන්න ඔය තුනම පිනා or earlobe external auditory canal and tympanic membranes are the main three parts of the outer ear right so pute so what is that pinna a cartilaginous organ so it means pute cartilaginous mean pute same like the bone but not much as strong as the bones pute right we call it cartilage මේ නහයකේ රෝල එහෙම හැදිලා තියෙන්නේ මේ කන එහෙම cartilage වලින් නිසා මෙහෙම නමන්න පුළුවන් වැඩි හයිය නැහැ හයිය නැත්තේමත් නෑනේ මොන ස්කෝලේ සමහර ටීචර්ස්ලාට පෙන්වන්න බැරි කෑල්ල පාර කරනවා හරිද right එතකොට ඒකෙන් මොකද්ද වෙන්නේ පුතේ direct sound waves towards the auditory canal directs the sound waves towards the auditory canal like this පුතේ බලන්න මෙහෙම එන sound waves කන වෙතට ඔහොම දාන්නේ එයා තමයි. අර විහිදිලා එන ඔක්කොම ටික ගානට අර එතනට එකතු කරලා දෙනවා පුතේ මොකද. කොහොමත් එනවා. මේක කැපුවොත් කැපුවොත් ඇහෙන්නේ නැති වෙයිද? නෑ ඒත් ඇහෙනවා. චුට්ටක් ඇහෙන ගතිය දැනෙන්නේ නෑ ඒක. පොඩ්ඩක් අඩු වෙයි. සමහර ඔය birds ලට නේ reptiles ලට mammals ලට mammals වල තියෙන කොහොමද?
මේ mammals ලගේ ගොඩක් අය තියෙන පුතේ කවුද මේ amphibians ලට කන් තියෙනවා. කන කියලා තියෙන පුතේ එළියෙන් බැලුවම පොඩි හිලක් විතරයි. ඇතුලේ තමයි කන තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද නැත්තේ? only the earlobe. කනක් නැත්තේ නෑ, කම් පෙත්තක් නෑ. හරිද? ඇයි බලන්න කන් එන්නේ. මයික් එකක් ඔන්න තියනවද? ආවද? මාළුන්ට තියනවද? මාළුන්ට නෑ. මාළුන්ට නෑ. ඒ වගේ වෙනම සිස්ටම් එකක් තියෙනවා. හරි. ඒ වගේ වෙනම දැනෙනවා ভাইබ්‍රේෂන් දැනෙන වෙනම සිස්ටම් එකක් තියෙනවා. right බලන්න පුතේ මයික් ඔන්න එලා. උන් ඊට පස්සේ this is the function of it. What? Direct sound waves towards the auditory canal. අර වටේට ව්‍යාප්ත වෙලා තියෙන ශබ්ද තරංග ටික ගානට අර ටියුබ් එකට අරන් දෙන එක. අර අලියට එහෙම ටිකක් ඇහෙන ප්‍රමාණය වැඩි පුතේ. ලොකු ඉයර්ලොබ් එකක් තියෙනවා. ඉතින් අර ඔක්කොම concentrate කරලා දෙනවා. Right. External auditory canal. A tube, that tube පුතේ. Direct the sound to tympanic membrane from the environment no පුතේ. Right, like this. බලන්න ශබ්දේ ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේක දිගේ තමයි කොහේ යන්නේද? කනට යන්නේ. හරිද? ඊට පස්සේ tympanic membrane. අර කම්බරේ කියන්නේ අහන් ඉන්නේ. හරිද ලිතුක? මොකද්ද? Vibrates in response to the sound wave and acquires the auditory senses. It vibrate according to the what? Sound waves පුතේ. According to the sound waves like that it vibrating. ඒ එන ශබ්දයට අනුරූපව මොකක් වෙනවද ඒක? අර බෙරයක් vibrate වෙනවා වගේ vibrate වෙනවා. Right? That's the main function of it. Right? Then පුතේ that is the three main parts of the outer ear. Then what about the middle ear පුතේ? Ossicles. Ossicles, eustachian tube are the inner ear parts. Where is the ossicles here? These are the ossicles. Where is the eustachian tube? This one. Hangin there? අනේ ඉන්නේ පුතේ. කො මේ පැත්ත බලන්න. අන්නේ. ආයිනේ බලන් ඉන්න ඔක්කොමලා වීඩියෝත් ඔන් කරන් ඉන්න. කොයිද අකෙන් මේ බලන් ඉන්න කොයිද බලන්නේ? මම බලන් ඉන්නේ මට පේනවා. නම් කීකින් වෙලා යනවා. හොඳයි. කැමරා එක තියෙන බෑක් ආ පුතේ. කැමරා එක. ඒකනේ පුතේ හරි දැන් පුතා බය කරනනේ පුතේ හරි මම බලලා මොකද ඒ ඉන්නේ කියලා. මේ කනක් ඉන්නවා. හොඳයි කනක් ඉගෙන ගන්න ඇවිල්ලා කනක් ගැන. නයිස් පුතේ. ඕකේ. පුතා අන්න ඩයග්‍රෑම් එක දැන් පෙන්වන්න කියලා. දැන් ටක් ගාලා කන ගලව ගත්තනේ. නෑ. කනේ 3D මොඩල් එක සර්ච් කරා. සර්ච් කරලා ස්ක්‍රීන් ෂෙයා කරලා තියෙන්නේ. හොඳයි. අපි ඒකත් බලමු. හරි. රයිට්. බලන්න පුතේ. හරිද? ඉන්නවනේ ඔක්කොමලා. රයිට්. ඊට පස්සේ ඔන්න බලන්න. ossicles. Three bones names malleus, incus and stapes. Actually these are some kind of small bones පුතේ, right? So බලන්න. malleus, incus and stapes. මේක හොඳට zoom කරලා බලමු 3D structure එකක්. මෙතන තුනක් තියෙනවා පුතේ. malleus, incus and stapes කියලා. Right? Then අහන් ඉන්නේ. ඊට පස්සේ බලන්න. Transmit sound related vibration to the cochlea. Transmit sound related vibration to the cochlea. Right? Cochlea is the inner part and it transmits the sound waves from the tympanic membranes to cochlea. Right? Then right. මම වෙනම කියන්නම් පුතේ ඇහෙන විදිය අර පේන විදිය කිව්ව වගේ ඇහෙන විදිහත් වෙනම කියලා දෙනවා අහගන්න. First we discuss about the parts. හරිද දිල්සාර මොනවද කතා කරගෙන ඉන්නේ? හරිද? කො තිනුලි ඉන්නවනේ? දෙවිත්මා ජනීෂ් කො ගායක කවිත් පෙනි නදීෂ කො චමත්කා විහාරි නම් ඔෆ් කලන් තිබ්බි කො පේන්නේ හැමෝම right එතකොට then පුතේ eustachian tube. So I will explain first the process පුතේ. This is the process. We know that to produce sound what should be happen? This source of sound should vibrate. අපි sounds වල ඉගෙන තියෙනවා මොනවා හරි ශබ්දයක් හැදෙන්න නම් ඒක vibrate වෙන්න ඕනේ. So when it is vibrating it produces sound waves. Then the sound waves are directed towards the
externally auditory canal by the earlobe. Then the sound waves are passing through the auditory canal and falling into the tympanic membrane. Then what happens inside the tympanic membrane today? It vibrates according to the pattern of the sound. Then it passing through the ossicles and the vibration is supplied to the cochlea. Actually, this cochlea, it looks like a snail shell, but it is too small than this snail. ගොළු බෙල්ලෙක් වගේ හැබැයි ඊට වඩා ගොඩාක් පොඩි. So what happened? This is the main sensory part in our ear. Inside it, there are some structures like hairs and lot of things. It has the ability to detect the sound wave, and it making some signals, some impulses. It creating according to the sound and passing through the auditory nerve, right? රැහේ තිබ්බ වගේ, and it is passing through the brain. There is a special area in brain for the auditory things පුතේ, right? Okay, mic on වෙලා පුතේ off කරන්න කවුරු හරි? Right. එහෙම තමයි වෙන්නේ. දැක්කනේ කණෙන් ඇහෙන විදිහ ආයි මං කියන්න. දැන් මං ඉස්සෙල්ලා කිව්වේ ossicles ගැන. Then what is this eustachian tube? Let's check. An open tube connected to pharynx. What is pharynx, Ryan? Go, නිදිමතද නෑනේ? Pharynx කියන්නේ මොකක්ද? මතකද? The common structure for the respiratory and digestive system. මතකද? අර that buccal cavity and nasal cavity is open to the pharynx. මතකද? මුඛ කුහරයයි නාස් කුහරයයි අර එකතු වෙන තැනක් තිබේ pharynx කියන මේ උගුර හරිය. So what happened with it? So this tube is actually connecting what? The ear and our throat. හරි කනයි උගුරයි සම්බන්ධ වෙනවා පුතේ. මොකටද? බලන්න. Controls the pressure on either side of the tympanic membrane. Controls the pressure on either sides of the tympanic membrane පුතේ. බලන්න. Now this tympanic membrane is a kind of membrane, no? So we know that if the pressure of this area is high relative to this, what happened is bend towards the lower pressure because the high pressure is pushing the membrane. එනිසා පුතේ මේ හරිය pressure එක වැඩි නම් මේක මෙහෙට නැවෙනවා. ඒක පුතේ vibrate වෙන්නේ නැහැ. ඊට පස්සේ ඇතුලේ pressure එක වැඩි නම් මෙහෙම එළියට පිම්බෙනවා. හරියන්නේ. So we have to maintain a same pressure two sides of the tympanic membrane. So how to do that putte? So in this externally auditory canal, it is the atmospheric pressure because it open to the atmosphere, no? But here inside it, that is inside our skull, the pressure is very high. Then how to maintaining atmospheric pressure putte? ඉතින් හොඳම දේ තමයි උගුරට සම්බන්ධ කරන. A small tube connected to our mouth, right? Or the pharynx. So we always open in our mouth, no? So inside our mouth also it has the pressure of atmosphere, right? So then the pressure is passing through here and it fill the gap. So the both sides have the same pressure. හැබැයි ඉතින් පුතේ මෙහෙමයි මොනවද? කට් මේ කණෙන් හුස්ම ගන්න බෑ හැබැයි. ඔයගොල්ලන්ට කල්පනා එහෙනම් කොහොම කළා කණෙන් හුස්ම ගන්න පුළුවන් කියලා බෑ. මොකද මෙතන මෙම්බ්‍රේන් එක තියෙනවා. කනේ මේ හරියට විතරයි හුලං යන්නේ. හරිද? හුස්ම ගන්න බෑ. හැබැයි ඒක පොඩි තේරෙන පොඩි සම්බන්ධයක් නම් තියෙනවා මේ උගුරයි කනයි අතර කියලා. කොයි වෙලාවෙද? හෙම්බිරිස්සාව යදුනාම මොකද වෙන්නේ? ඔය දවසක් දෙකක් යන්න බෑ කනක ඇතුමයි. නැත්නම් සමහර අය මොකද වෙන්නේ? ඕ කොටු හූරනවා. හූරන්නේ බෑ හරිද? නැත්නම් උඩට අදිනවා. good morning රසින්දු. ඔකේ. හරි. රසින්දු නෙමෙයි නිසින්දු. බලන්න. මොකද වෙන්නේ? හූරනවා නම් කමන්නේ නහය උඩට අදිනවා. කියලා. හරි. පන්නන් කරන්න තමයි. හරි. මොකද වෙන්නේ? එහෙම අදින ගමන් ඉන්න ගමන් ඇඟිල්ල ගහලා මෙහෙම කරනවා. කොටු හූර හරි. ඒ මොකද? there is a connection that you stake into you. පුතේ ඔයගොල්ලෝ මෙහෙන් අදිනකොට මෙහෙ රිදෙනවා. ඒ සමහර අයගේ මේ බටේ දිගේ යනවා පුතේ මොනවද? mucus, කොටු. And it blocked that tube. Then what happened to the balance about the two sides of the tympanic membrane? It lost. So in one side it has the high pressure, so it bend towards the low pressure area. එනිසා tympanic membrane එක ඇදෙනවා පුතේ. එතකොට ටිකක් රිදෙනවා. හරිද?
ඊට පස්සේ අර ඔයගොල්ලෝ දැකලා තියෙනවා කඳු නගිනකොට නැත්තම් කොළඹ ඉඳන් කඳුකරේට යනකොට එහෙම මොකද වෙන්නේ කන අගුල් වැටෙනවා කියන්නේ අන්න ඒ වගේ. So because it trying to balance the atmosphere the pressure behind between the two sides. ඒ ටික වෙලාවක් යනවා ඉතින් පොඩ්ඩක් කන අගුල් වැටෙනවා කීංගල සද්දයක් එනවා. එහෙම වෙනවා හිටපු ගමන්. හරි. right. okay. බලන්න. ඊට පස්සේ cochlea. The nerve endings of the auditory nerve is connected to cochlea. Transmit auditory senses to the auditory nerve. Cochlea එක තමයි පුතේ අර ගොළු බෙල් එක වගේ ඉන්න එක අර දැන් same like the retina. We know that retina it abstract is receive the light rays and transmit to the what is the nerve name of the eye? කියන්නේ මොකද nerve එකේ නම? ඇහි තිබ්බ Optic nerve. nerve. So here the nerve name is auditory nerve. wire එකක් පුතේ හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ? auditory sensor to the auditory nerve. Then ඒක auditory nerve එකකින් මොකක්ද කරන්නේ පුතේ? Yeah. Take auditory sensors to the relevant part of the brain. Relevant parts of the brain. That sound is interpreted by the relevant part of the brain. කියන්නේ මොලෙන් තමයි ශබ්දේ මොකක්ද කියලා අඳුරගන්නේ පුතේ. අයි තව එකක් තියෙනවා semicircular canals කියලා. ඒකෙන් වෙන්නේ වෙන වැඩක්. හරිද? දැන් සාමාන්‍යයෙන් අපි හිතන් ඉන්නේ කනෙන් කරන්නේ ඇහෙන එක විතරයි කියන්නේ නෑ පුතේ. It maintaining the balance of the body also. ඒ කියන්නේ කන කියන එක ඇහෙන්න විතරක් උදව් වෙන එකක් නෙමෙයි. මොකද්ද? මේ අපේ ඇඟේ සමබරතාවය තියාගන්නත් උදව් වෙනවා. අපි බලමු මේක කොහොමද කියලා නෑ. මතකනේ පුතේ මම ඔව් සද්ද ඇහෙන තාලේ කියනකොට මම මේ කෑල්ල ගැන කිව්වේ නෑනේ. මං කිව්වේ සද්ද ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා මෙන්න මේ කොක්ලියා එකෙන් යනවා කියලා. මෙයා ගැන කිව්වේ නෑනේ. ඔව් මෙයා සද්ද ඇහෙන්න උදව් වෙන්නේ නෑ. එයා උදව් වෙන්නේ to maintain the body balance. අපි ලබන සතියේ කතා කරමු. මම චුට්ටක් මතක් කරන්න semi circular canal ගැන කියා දෙනවා කිව්වා. ඒක බැරි වුණා. හැබැයි ඔයගොල්ලෝ නෝට් එක ලියාගෙන ඉන්න ඕනේ. මේක මෙහෙම ලියන්න. වගුවක් වගේ ලියන්න එපා. අපි මෙහෙම දාන්න පුතේ. ඒ කියන්නේ මෙහෙම කරන්න. ඔන්න ඔහොම chart එකක් වගේ ear කියලා දාන්න පුතේ. ear ඊට පස්සේ මේක EAR නේ. ear ඊට පස්සේ මේක තුනට බෙදන්න. chart එක. මෙහෙම එකයි, මෙහෙම එකයි, මෙහෙම එකයි. outer ear. sorry inner ear. ඊට පස්සේ මේක ආයි බෙදන්න. ඒකේ කැඩි 3යි, මෙහෙම තව එකයි, තව එකයි කියලා ඉස්සරහින් කොහොමම ලියාගෙන. අර වගුවක් නෙමෙයි. මෙහෙම chart එකක්. මේක කොහොම ආයි බෙදන්න. තේරෙනවද මං කියන එක? මේක ආයි කොහොම බෙදෙනවා. අන්න එහෙම නිකන් chart එකක් වගේ කොහොම ලියාගෙන යන්න වගුවක් විදිහට නැතුව. ඒක තවත් විදිහක සටහනක් එනවා. ලබන සතියේ මම චෙක් කරනවා. ආයි මම කියලා දෙනවා පුතේ. මට චුට්ටක් මතක් කරන්න අර semi circular canal ගැන මේ කියන්න කිව්වා කියලා. කියා දෙන්න කිව්වා කියලා පොඩ්ඩක් පැන්සලෙන් හරි ලියලා තියාගෙන මට මතක් කරන්න. හරි. එහෙනම් පුතේ හැමෝම ඔව් පුතේ බලන්න. ඩයග්‍රෑම් එක අඳින්නත් ඕනේ අමතක වුණා. එකපාරක් අඳින්න පුතේ ඕක අඳින්න බැරි නෑ මම චෙක් කරනවා. try කරන්න කපලා අලවනවට වඩා එකක් අතින් ඇඳලා කපලා අලවුවත් කමක් නෑ. දෙකම තියාගන්න. ඩයග්‍රෑම් එකත් අඳින්න පැන්සලෙන් ලියා ගන්න figure 2.28 ඊට පස්සේ අරක chart එකක් විදිහට ගහන්න එකපාරක් අඳින්න විභාගෙට අඳින්නේ නෑ පුතේ. හැබැයි එකපාරක් හරි ගෙදරදී මේක මහන්සි වෙලා ඇන්දොත් හොඳට ඔළුවට යනවා. ඒකයි එකපාරක් හරි අඳින්න කියන්නේ මේක ඇඳලා යටින් chart එක දාන්න. මම වීඩියෝ එකකුයි 3D structure එකකුයි කියලාදලා ආයි කියලා දෙනවා. ඒතර ඕගොල්ලෝ පොඩ්ඩක් ඕක බලාගෙන ආපුවම මම කියා දෙන එක හොඳට තේරෙනවා. ලබන සතියේ කණ ඉවර වෙලා තුන්වෙනි පාඩමට යනවා. හරි. right. ඊට පුතේ ඕගොල්ලෝ අර ඔව් group එකේ message එකක් දාන්න පුතේ අර නම දාන්න. සමහර අය දාලා තියෙනවා. හොඳයි. අද recording බානයකුත් තියෙනවා. අන්නේම නමේ කොටස් දෙකක් දැම්ම දාගෙනම යන්න නැත්නම් ඕක අමතක වෙයි group එකේ. මට ඔයගොල්ලන්ගේ WhatsApp number එක save කරගන්න ඕනේ නිසා. හරිද? හරි පුතේ. හොඳයි. හරි. එහෙනම් පුතේ අදට ඇති අපි හම්බෙමු ආයි paper revision class එකේදී අඩුම මේ මාසෙ ඉඳන් හරි එන්න පුතේ paper revision class එකේ ලොකු වැඩක් තියෙනවා 9ට. බැරිම නම් සිකුරාදා recording එක හරි බලන්න. හරිද? එහෙනම් පුතේ අපි හම්බෙමු paper revision class එකේදී හැමෝටම තෙරුවන් සරණයි. God bless. And good Thank night. you, sir. Welcome. Thank you, sir. Bye. Bye. තෙරුවන් සරණයි සර්. Bye. blessings bye. Bye. Take care. thank you. Bye. හරි. පාඩම් කරන්න හැමෝම. homework ටිකක් කරගෙන මේ